ආයුබෝවන් සුබ සන්ධ්‍යාවක් ප්‍රාර්ථනා කරනවා ඔබ සියලු දෙනාටම. කැලණිය විශ්වවිද්‍යාලයේ රොටරැක් සමාජය විසින් පවත්වනු ලබන රොටා ටුමෝරෝ ව්‍යාපෘතිය යටතේ ක්‍රියාත්මක වනු ලබන ව්‍යාපෘතීන් වෙනුවෙන් සංරක්ෂිත හෙට දවසක් උදෙසා තරුණ ජවය යන්න අරමුණු කර ගනිමින් ජේ කණ්ඩායම විසින් සංවිධානය කරනු ලබන ඉකෝහීල් ව්‍යාපෘතියේ පළමු වෙබ් සැසිය වෙත ඔබ සියලු දෙනාම සාදරයෙන් පිළිගනු ලබනවා. ඉතින් රොටරැක්ට තරිඳුට මා ආරාධනා කර සිටිනවා ජේ කණ්ඩායම වෙනුවෙන් ඔබ සියලු දෙනාම පිළිගන්නා මෙන්. දේවනිකා සුබ සන්ධ්‍යාවක් වේවා ඔබ සියලු දෙනාට. මුලින්ම වෙරෝනිකා සඳහන් කරා වගේම ඉකෝහීල් ව්‍යාපෘතිය කැලණිය රොටරැක් සමාජය විසින් සංවිධානය කරන ලද රොටමෝරෝ ව්‍යාපෘතිය යටතේ සංවිධානය වූ ජේ කණ්ඩායමේ ව්‍යාපෘතියයි. මේ ඉකෝහීල් ව්‍යාපෘතිය එක්සත් ජාතීන්ගේ සංවිධානය විසින් ඉදිරිපත් කරන ලද තිරසාර සංවර්ධන ඉලක්ක වලින් 14 හා 15. ඒ කියන්නේ තිරසාර වනජීවි සංරක්ෂණය හා තිරසාර සංරක්ෂණය. ඒ දෙක ඒ ඉලක්ක දෙක වෙතට තරුණ පරපුර දැනුවත් කරමින් ඔවුන් ඉදිරියට යොමු කිරීමට තමයි මේ ඉකෝහීල් ව්‍යාපෘතියෙන් කටයුතු කරන්නේ. ඉතින් මේ ව්‍යාපෘතිය අපි අදියර 3කින් පවත්වනවා. පළමු අදියරය වන්නේ තිරසාර වනජීවි සංරක්ෂණ දේශනය. ඒ වගේම දෙවෙනි එක වන්නේ තිරසාර සමුද්‍ර සංරක්ෂණ දේශනය. ඒ වගේම තුන්වෙනි එක වන්නේ travel with ecohill වැඩසටහන. ඉතින් අපි අද මේ එකතු වෙලා ඉන්නේ තිරසාරව කොහොමද වන සංරක්ෂණය කරන්න කියන එක ගැන කතා කරන්න. ඉතින් පළමුව අපගේ ආරාධනය පිළිගෙන අප සමග එකතු ගරු ආචාර්ය මැතිතුමාව ගෞරවපූර්වකව පිළිගන්නවා. ඒ වගේම ඇක්සස් ඉංජිනේරින් ආයතනයේ ආයතනික විධායක සංවේදන නිලධාරිණී ශිනාලි මහත්මිය ඇතුළු ඒ මහත්මී පිළිගනු ලබනවා. ඒ වගේම කැලණිය රොටරැක් සමාජයේ සභාපති රොටරැක්ට නිපුණ ප්‍රමුඛණගේ සහ අප සමග එකතු වෙලා ඉන්න සියලුම රොටරැක් වරුන් මෙන්ම අපගේ විශ්වවිද්‍යාලයේ අපගේ සියලුම සහෝදර සහෝදරීන් අපිත් එක්ක එකතු වෙලා ඉන්නවා අය. ඒ වගේම අපිත් එක්ක එකතු වෙලා ඉන්නවා වෙනත් විශ්වවිද්‍යාලවල අපේ සහෝදර සහෝදරීන්. ඒගොල්ලොන්වත් ඒ වගේම අප සමග එකතු වෙලා ඉන්න ඔබ සියලු දෙනාමත් එකතු කරගෙන අපි අද මේ තිරසාර වනජීවි සංරක්ෂණ දේශනයට යොමු වෙමු. වෙරෝනිකා. ඒ වගේම මතක් කරන්නට කැමතියි ඔබට වැඩසටහන වෙනුවෙන් ප්‍රධාන අනුග්‍රාහක දායකත්වයේ දරනු ලබන්නේ ඇක්සස් ඉංජිනේරින් ආයතනය. From modest beginnings 25 years ago, Access is now a household name all over Sri Lanka and even beyond. Access Engineering, Sri Lanka's leading construction firm, is helping construct the infrastructure on which Sri Lankans will build their future. All over the country, we are building better roads and highways to get our economy moving more efficiently. Building bridges and telecommunications networks
to connect communities from end to end in Sri Lanka. We have even ventured abroad and built partnerships with major industrial combines in Asia and around the world. Some of the major leisure properties in Sri Lanka have been built or improved by our teams. In the hill country and beyond, we are constructing data networks using leading-edge technology to link isolated communities to the world. Our main resource is people. The people of Access. The people of Sri Lanka. Without them, we are just another big business group celebrating its silver jubilee. With them, we are nation builders. Access. Entrepreneurs at the heart of nation building. ඉතින් අද අපත් සමග මෙම වැඩසටහනට එකතු වෙනවා බොහොම විශේෂ කෙනෙක්. වනජීව විද්‍යාව පිළිබඳ පරිසරවේදී වයිල්ඩ් ලයිෆ් ඉකොලොජිස්ට් මේ වන විට විවෘත විශ්වවිද්‍යාලයේ සත්ව විද්‍යා දෙපාර්තමේන්තුවේ ජ්‍යෙෂ්ඨ කතිකාචාර්යවරයෙකු ලෙස සේවය කරනු ලබන කාලිංග පද්මලාල් මැතිතුමන්. ආයුබෝවන් සර්. අයිබෝවන්. ඒ වගේම සහභාගී වන ඔබටත් අපගේ ජ්‍යෙෂ්ඨ කතිකාචාර්යතුමන්ගෙන් දැන ගැනීමට බොහෝ දේ ඇති යන්න මා විශ්වාස කරනවා. වෙබ්සැසිය අවසානයේදී ඔබටත් ඔබේ ප්‍රශ්න විමසා දැන ගැනීමට අවස්ථාවක් ලබා දීමට අප සූදානම්. එසේනම් තවත් කල් වේලා ගන්නේ නැතිව ජ්‍යෙෂ්ඨ කතිකාචාර්යතුමන්ට මා ආරාධනා කර සිටිනවා ඔබගේ වටිනා අදහස් අපත් සමග බෙදා ගන්නා ලෙසට. සර්. Thank you. Thank you very much. බොහොම ස්තුතියි. මම හිතන්නේ මේ Can you hear me? Yes, sir, we can hear you. I'm just trying to share the screen. Can you see the screen? Yes, sir, we can see it. Okay. Thank you. සුබ සන්ධ්‍යාවක් වේවා සෑම දෙනාටම. මම හිතන්නේ පාටිසිපන්ට්ලා ඉන්නවා අපේ දැන් 100 විතර 100ක් විතර ඉන්නවා. ඉතින් මට මේ දේශනය කරන්න කියලා මාව සම්බන්ධ කළා අපේ කැලණිය විශ්වවිද්‍යාලයේ පසුගිය වසරේ මම හිතන්නේ වසර දෙකකට විතර කලින් ඉගෙනගත්ත ශිෂ්‍යාවක් චමෝදි කියලා. ඒ චමෝදි අරහා මට සිම්මි නේද? සිම්මි මම හිතන්නේ මෙතන සාකච්ඡාවේ සම්බන්ධ වෙනවා. එයා අරහා මට මේ සම්බන්ධයෙන් කතා කරන්න අවස්ථාවක් ලැබුණා. එහෙනම් මම සන්තෝෂ වෙනවා තරුණ ළමයි සමග වයිල්ඩ් ලයිෆ් කියන මාතෘකාව කතා කරන්න ලැබිච්ච එක ගැන. මට මතකයි ඕගොල්ලෝ සඳහන් කරා sustainable development goals මේ වගේ දේවල් අපි දැන් මේ 2015 ඉඳලා අපි ක්‍රියාත්මක කරන්නේ.
සස්ටේනබල් ඩෙවලොප්මන්ට් ගෝල්ස් කියන ප්‍රතිපත්ති මාලාව වෙන අරමුණු 17ක් සාක්ෂාත් කර ගැනීමට 2030 විතර වෙනකල්. ඉතින් මේ දේවල් වලට ඉතින් තිරසාර ළඟා වීම සඳහා අපිට මේ හැම එකක්ම අපිට කරන්න සිද්ධ වෙලා තියෙන්නේ අපි පරිසරය සහ ජෛව විවිධත්වය මේ සියල්ලක්ම ආරක්ෂා කරගෙන සමතුලිත ආකාරයකට අපිට මේක කරන්න සිද්ධ වෙනවා. ඒනොත් මාත් එක්ක මට සඳහන් කරේ මේ වනජීවි සහ වනජීවි කළමනාකරණයේ concept ටිකක් කතා කරන්න ළමයින්ට කතා කරන්න ඕන කියන එක. බොහෝ වෙලාවට මම අපි වනජීවීන් ගැන කතා කරනකොට අපි උගක් වෙලාවට ලංකාව වනජීවීන් ගැන කතා කරනකොට වැඩියෙන්ම ඉස්සරහට එන මාතෘකාවක් තමයි මේ අලි කියන එක. සෝ අලිත් ඇවිල්ලා වන සංරක්ෂණයේ වනජීවි සංරක්ෂණ දෙපාර්තමේන්තුවේ විශාල කර්තව්‍යයක් කිරීමට තිබෙන මේ අපි එහෙම නැත්නම් කියන අපේ කියන අම්බ්‍රෙලා ස්පීසිස් එකක්. ඒක සංරක්ෂණය කිරීමේදී බොහෝ වෙලාවට බොහෝ දේවල් සංරක්ෂණය කිරීමේ හැකියාවක් අපිට තියෙනවා. මේක වනජීවි කළමනාකරණය මට මාත් එක්ක සම්බන්ධ වෙලා තියන්නේ අද වනජීවි කළමනාකරණය කියලා කියන එක ඒක මේ සාමාන්‍යයෙන් අපිට කරන්න ඕනේ විශේෂ වූ දැනුමක් සහ ඒ සම්බන්ධ සතුන්ගේ සහ සාකවල සම්බන්ධතාවය දැන ගැනීමෙන් තමයි අපිට මේක සතුන් කළමනාකරණය කරන්න පුළුවන් වෙන්නේ. ඒ ඔක්කොටම ඉස්සෙල්ලා අපි දැනගන්න ඕනේ අපි බොහෝ වෙලාවට දැන් අපි සාමාන්‍යයෙන් පොතපතේ දැනෙන්නේ අපිට මේ රෙඩ් ඉන්ඩියන්ස්ලා ඒ වගේ අය පරිසරයේ සංරක්ෂණය කිරීමට සාකච්ඡා කරපු සමහර මතිමතාන්තර. ඒ වුණාට අපි ලංකාව දිහා බැලුවාම අපි අතීතයට යනකොට අපි හැමෝටම සමහරලාට ඕගොල්ලෝ යන් ළමයි අමතක කරනවා ඇති අපිට මහාවංශය සමන්තපාදාසිපාඨාදිගාව කියන මේ ග්‍රන්ථ තියෙනවා. එතකොට ඒවෙන් අපිට තේරුම් ගන්න පුළුවන් වනජීවි සංරක්ෂණය, පරිසර සංරක්ෂණය කියන මේ කාර්යවේ අපි මේ ලදරුව නෙමෙයි. අපි මේකේ මුතුන් මිත්තෝ. මේ සංකල්පවල. අපේ ලංකාවේ constitution එකේ එහෙම නැත්නම් ව්‍යවස්ථාවේ අපිට පරිසර සංරක්ෂණය කියන එක අපේ වගකීමක්, වගවීමක්, responsibility එකක් හැටියට අපිට වගකීමක් බාර දීලා තියෙනවා. එතකොට මම මේ අනිත් අය කියලා කතා කරන්න ඉස්සෙල්ලා ලංකාවේ පරිසර සංරක්ෂණය ප්‍රතිපත්තිය පාදක වෙලා තියෙන්නේ ලෝකේ ලංකාවේ මහින්දාගමනයත් එක්ක මහින්දු ආම්දුරන්ගේ ආගමනයත් එක්ක තියෙන එම පණිවිඩය. කියන්නේ මහරජ ඔබ නෙමෙයි, ඔබ මේකේ අයිතිකාරයා නෙමෙයි, ඔබ බාරකාරයා සතුන්ට සහ අනිත් සතුන්ට මේකේ ඔබම සැරිසීමට තමුන්ගේ අයිතියක් ඇත කියන පරිසර සංකල්පයෙන් සහ ප්‍රතිපත්තියෙන් තමයි අපි මුලින් ඉඳලාම අපි මේ ලංකාව පාලනය කරේ. ඉතින් ඒ හින්දා මම ඒකට ඒ වගේම තමයි අවුරුදු 2500කට ප්‍රථමයෙන් ලංකාවේ අපි මහමෙවුනාව තියෙන රක්ෂිත ප්‍රදේශ ස්ථාපනය කරා. ඒ වගේම තමයි අපි පස්වෙනි සියවස වෙනකොට ශ්‍රී ලංකාවේ දප්පුල කියන රජතුමා කාලේ හියුමන් සැන්ක්චුරි පවා අපි කරනවා. අපි ශ්‍රේෂ්ඨ ජාතියක් අතීතයේ ඉතින් අපි හැමදාම කියන්නේ අපි අතීතයේ ශ්‍රේෂ්ඨ ජාතියක් කියලා වර්තමානයේ පරිසර විනාශය කරනවා. ඒ කොහොම වෙතත් අපිට දැනගන්න තියෙන්නේ ඊට පස්සේ අපි දන්නවා මේ හුඟක් කට්ටිය අපි කතා කරනවා සියටල්ගේ දේශන කිල්වන සියටල්ගේ ලියුම් ගැන සියටල් රතු ඉන්දියානු නායකයා ගැන බොහොම අපි කරන කතා කරන එක හොඳයි. ඒගොල්ලන්ගේ තියෙනවා මේ සියටල්ගේ තියෙනවා ප්‍රින්සිපල් 10 කමාන්ඩ්මන්ට්ස් කියලා අපි කියනවා ඒගොල්ලන්ගේ. පළවෙනි එක තියෙනවා earth is our mother. අපි කියනවා අපේ මාතෘ භූමිය කියලා. ඊට පස්සේ අපි ඒකට දක්වන හැම සම්බන්ධතාවකටයක්ම ගරුත්වයෙන් කතා කළ යුතුයි. හරි? උදා අපිට ඒකට අපේ සියලුම කාර්යයන්
භාවිතා කළ යුතුයි. ඒ වගේම තමයි හැම මම කියවනේ මිහිඳු හාමුදුරුවෝ 2500ට කලින් කිව්වේ මහරජා ඔබ බාරකාරයයි සතුන්ට සහ අනිකුත් දේවල් වලට පරිසරයේ තියෙන ජීවත් වීමට අයිතියක් තියෙන කියලා. ඒ වගේම තමයි ඒගොල්ලෝ කියන all life is sacred, treat all being with respect. සෑම ජීවියෙක්ම අද්විතීයයි, පූජනීයයි. හැම එකක්ම සලකන්න ඕනේ අපි ගැන කරනවා. එතකොට take from the earth what is needed and nothing more. ඒතර මේගොල්ලෝ කරන nothing more කියලා අපිත් කියනවා. අපිත් තියනවා ඔයගොල්ලෝ පොඩි ළමයි සමහරලාට ඉස්කෝලේ යන කාලේ එහෙම අපි වැඩිපුර දේවල් ගන්න එපා කියලා කියනවා. මේ සංකල්ප මම කියන්නේ ආයි ඕගොල්ලෝ හොඩියට යන්න නෙමෙයි. නමුත් අපි ළඟ තිබුණ සංකල්ප අපි දැන් දියුණු කරලා ගන්න ඕනේ. අපි දන්නවා අපි පොඩි කාලේ මේ ගසේ බෝ පැණි දොඩන් තිබේ. ඒ වගේ කවියක් තියෙනවා. take from earth what is needed and nothing more. ඉතින් මේ වගේ දේවල් අපි ළඟ තියෙනවා. අපිට තියෙන අපි මේ වගේ දේවල් එක තමයි අපි ජීවත් වුනේ. ඉතින් මේ අපේ පරම්පරාවල් වලට මේ වගේ අලුත් දේවල් නෙමෙයි කියන තමයි මම බොහෝ වෙලාවට ඕගොල්ලන්ට කියන්නේ. මොකද අපි ළඟ තිබිච්ච දේවල් මේවා. ඊට පස්සේ do what needs to be done for the good of all. හැමෝටම හොදක් කරන්න කියලා තියෙනවා. ඒ කියන්නේ පරිසරයට හැමතිස්සෙම ස්තුති කරනවා. හැමත එක්කම හොඳ වර්ණනා කරන්න කියනවා. පරිසරයේ රිද්ම් එකට අනුගත වෙන්න කියලා කියනවා. ඕගොල්ලෝ ලයිෆ් එකේ ජර්නි එක ගෙනියන්න හැබැයි no tracks කියන සංකල්පෙන් අපි කියන පරිසරයට ඇතුල් වෙන්න මතක සටහන් ගෙනියන්න පිය සටහන් තබන්න අනික් දේවල් විනාශ නොකර කියන එක අපි මේ අපේ සංකල්ප තියෙනවා අපි ළඟ. ඉතින් මේවා අපිට අලුත් දේවල් නෙමෙයි. මේවා බොහොම අපි මං මේ වචනයට කියන එකට අකමැති ටිකක් කියන්න කැමති. අපි සුද්ධ මොකක් හරි කිව්වොත් එහෙම වැඩියෙන් පිළිගන්නවා. අපේ මිනිහ කිව්වොත් ඒක අපි කියන්න මොකද සමකලු හින්දාද නැද්ද මන් දන්නේ. හැබැයි මේ දේවල් ඔයගොල්ලෝ අතීතයේ අපේ පොතපතේ ගත්තාම මේ දේවල් ගොඩක් අපි ළඟ තියෙනවා. අපි මේ කියන යට ඊටාම අවංකව ගරු කරනවා. ඉතින් මේ දේවල් නෝන අපේ මේ පරිසරය ඔයගොල්ලෝ කියන පරිසරය අපිට ඉන්නවා විශේෂ සත්ත්ව විශේෂ මේ මයිග්‍රේටඩ් ස්පීෂීස් එකක් වින රටකින් ඇවිල්ලා අපේ පරිසරයේ ජීවත් වෙනවා සමහර කාලවලදී. ඒ වගේම තමයි මේ අපේ ජලජ පරිසරවලට පුළුල් ලොබෝදයක් වෙන පේන්ටඩ් ස්ට්‍රෝක් මේ අයිබිස්. ඊට පස්සේ මේ ඔබ වෙන ඉන්දියාවේම ඉන්දියන් පිට්ටයම නැත්නම් ඔයගොල්ලෝ අවිච්චා කියලා පරිසර වෙන පරිසරවල ඉන්නේ වුණත් ලංකාවට එලා පරිසරයේ ඒකල පරිසරයේ අයිතකරතාවලදී ජීවත් වෙනවා. ඒ පරිසරය මායිම් නෑ. සත්තුන්ට පරිසර මායිම් නෑ. ඒක තමයි මම මෙතන අදහස් කරන්නේ. ඒගොල්ලෝ එහෙත් යනවා මෙහෙත් යනවා. එහෙ කරදර නම් මෙහෙට එනවා. එතකොට ඒගොල්ලෝ ඒ කරදර වල මේ කරදර මෙහෙට එනවා නම් මෙහෙත් කරදර කරනවා නම් සත්තුන්ට යන්න තැනක් නැති වෙනවා. ඒ හින්දා මේවා ගෝලීය වශයෙන් සමහරලාට අපිට සංරක්ෂණය කරන්න සිද්ධ වෙනවා. ඉන්වන් ජීවි සංරක්ෂණය මේ ජීවි සංරක්ෂණය කරනකොට ඒ තත්ත්වත් අපිට මතක තියාගන්න සංරක්ෂණය කරන්න ඕනේ. මේ අපේ විශේෂයෙන් අපේ කැලෑවල දැන් වඳ වීගෙන වන්තරායට දක්වල පත්වන සත්වෙක් පෙන්තරා පාඩුස් කොටිය ගෙනින් එනවා. දැන් මෙයාගේ තැනම ඕගොල්ලෝ දකිනවා නිවුස් වල ඒ ට්‍රැප්ස් වලට ආවෙනවා මේ ට්‍රැප්ස් වලට ආවෙනවා මිනිස්සු අං ගන්නවා නියපොතු ගන්නවා. ඉතින් මේ සත්තු දිගින් දිගටම විනාශ කරගෙනවා. මේවා කළමනාකරණය මේවා මේ සත්තුන්ට මොකද වෙන්නේ කියලා අපි වනජීවි කළමනාකරණයදී ඉතාම අත්‍යවශ්‍යව දැනගත යුතුයි. මේ ග්‍රේ ලැංගර් කියන කෙනා අපිට කියන හනුමාන් ලැංගර් කියලා. අපේ විශේෂයෙන් රයිසෝන් ප්‍රදේශවල ජීවත් වෙනවා. ඉතින් ඒක පරිසරයේ ඉතාම අර්ථවත් සාධකයක් හර්බිවෝක් නේ. ඉතින් මේ වගේ ස්පීසිස් ප්‍රයිමේට්ස්ලා හතරක් ඉන්නවා. එතකොට ලෝරිස්ලා දෙක, ටෝක් මැකක්, ග්‍රේ ලැංගර් එහෙම නැත්නම් අපි කළු වඳුර කියනවා. ඊට පස්සේ මේ හතර දෙනාම අපි ලංකාවේ ඉන්නවා. ඉතින් අපි ඉතින් වක් වාසනාවන්තයි. ඊට අමතරව අපි බටර්ෆ්ලයි වින්නෝට් බේකට් විශාල ප්‍රමාණයක් ලංකාවේ ඉන්නවා. මේ සතුන් ලංකාවේ මේ පරිසර පද්ධති වල තමයි පරිසරයේ ජීවත් වෙන්නේ. කොච්චරක් අපි පිට්ටනිය අරව මේ හදුවත් නමුත් අපිට ඒවා අපිට අවශ්‍ය වෙනවාට අමතරව පරිසරය රැකගැනීමෙන් ඒවා රැකගැනීම ඉතාම අවශ්‍ය වෙනවා. මේ කෝස් බෙල්ට් එකේ මේ ආකාරයෙන් අපිට පරිසර පද්ධති තියෙනවා. මේ පරිසර පද්ධතිය මේ ලංකාවේ නෙමෙයි සවානාස් වල මේ තමයි මූලිකව අපි ඉස්සර අපි කියන්නේ ලංකාවේ ඔයගොල්ලන්ට දකින්න පුළුවන් මන්නාරම් පැත්තට ගියාම මේවා ලංකාවේ විතර බවෝබැබ් ට්‍රීස් මේවා මන්නාරම විල්පත්වේ තියෙනවා. මේ පිටරට තියෙන පරිසර පද්ධති වල මම ඔයගොල්ලෝ දැනීම කියනවා මේ අතුල් කරේ. මේ බීචස් අපිට පරිසර පද්ධති ඉතාම වැදගත් අංගයක් තියෙනවා. මේවා සතුන් සාසාක ඉන්නවා. මේ
මෝදුවට තියෙන ඔය කල්පේම දූප ඉජන් අයිලන්ඩ්ස් වගේ දේවල් මේවා ඉතාම සුවිශේෂී පරිසර පද්ධති සහ සතුන් සහ ශාක ජීවත් වෙනවා. ඒ වගේම තමයි පරිසර පද්ධති සහ ශාකයි පරිසර පද්ධති සතුන්ගේ වාසස්ථාන බවට වෙනවා. ඒ වගේම තමයි දියඇලි ලස්සන මනරම් දියඇලි ජීවිසා ජීවිතනාකර කිරීමේදී අපි සැලකිල්ලට භාජනය කරන්න වෙනවා. මොකද අපි මේ උගන්වනවා මම උගන්වනවා අද ඔයගොල්ලන්ට මේ පරිසරය රකින්න ඕන අරවම කියලා මම හෙට ගිහිල්ලා අර මේ ඩෙවලොපර්ස්ලාත් එක්ක එකතු වෙලා ඊට පස්සේ මේකට වින කටින්න දුර කරනවා. ඉතින් අන්න එක තමයි දැන් ලංකාවේ තත්ත්වය. කොහොම වුණත් මේ පරිසර පද්ධති ඕගොල්ලෝ ආරක්ෂා කිරීමට කටයුතු කරන්න ඕනේ. මේ පරිසර පද්ධති වල විශේෂ වූ සතුන් තියෙනවා. ඕගොල්ලන්ට ඉනවා ෆිෂ් ඩ්‍රැගන් ෆ්ලයිස්ලා ඉන්නවා, ෆිෂර්ස්ලා ඉන්නවා, ස්කේටර්ස්ලා ඉන්නවා, ටැඩ්බෝට්ස්ලා ඉන්නවා, මොඩස්ලා මේ ආදී සතුන් සියල්ලක්ම පද්ධති ඉන්නවා. මේ එක්කෙනෙක්ම වනජීවීන් ගැන අපි සලකනවා. අපි බලමු පස්සට එනකොට මොකද්ද මේ වනයේ කළමනාකරණය කියලා කියන්නේ. හරි මේ වගේ වන දේවල් අපිට තියෙනවා. අපි වනජීවි. එතකොට දැන් මම මේ ඕගොල්ලන්ට මේ පරිසර පද්ධති ගැන කියන්නේ ලංකාව කොයි ආකාරයටද මේ ආකාරයෙන් පද්ධති තියෙනවා. ඒ වගේම ස්වභාවයට සම්බන්ධ ජලාශ සාය සම්බන්ධ තියෙනවා. ඒ තමයි මේ ස්පීස් එකේ මේ ලෙදර්බැක් ටර්ට්ස් සංචරණය ලංකාවට එනවා. ඒ වගේම තමයි මුහුදු තීරයේ ඔයගොල්ලෝ කරනවා ෆිෂ්ලා වගේ දේවල්. ඒ ඔක්කොම ඒ වගේම තමයි සිරිපාද අඩවිය. ඒ වගේ පරිසර පද්ධති මේ හෝටල් වල ගියාම වල ලැබෙන පරිසර පද්ධති වල මේ ඇවිල්ලා මේ සමහර ලංකාවට ආවේනික සත්ව විශේෂයන්. ඒ වගේ මේ පරිසර පද්ධතිය මේ ඔක්කොම තියෙනකොට අපිට මේ පින්තූර වලින් දකිනවා මේ අපි කියන පරිසර පද්ධති වලම ඔයගලන්ට දකින්න පුළුවන් අපි විනාශකාරී දේවල් කරලා තියෙනවා. මේ පරිසර පද්ධතිය මෙතන තියෙනවා ජලජ පරිසරයක් විනාශ කිරීම. මේ ඔක්කොම වනජීවි. මේ දිමයි සතුන් ජීවත් වෙන පරිසරයකට කොයි ආකාරයෙන්ද ප්ලාස්ටික් කරම දාලා තියෙනවා. එතකොට අපි දන්නවා වනජීවීන් කියන අපේ ජීවයයි අපි ඒක වන්‍යජීවි පුරුෂලත ආරක්ෂා කිරීමේ ප්‍රතිපත්ති මාලාවෙම අපි ආරක්ෂා කරගෙන ඉන්නවා. ඊට පස්සේ දැන් මේ වගේ right දැන් බලමු මොකද වෙලා තියෙන්නේ කියලා. අද අපි මේ වගේ සත්තු පිළිබඳ කතා කරන ගමන් මේ සත්තු පිළිබඳ මම වනජීවි ඩෙෆිනිෂන් එකට එන්න බලමු. අපිට මේ දේවල් කතා කරන්න ඕනේ අයි කියලා මම ඔයගොල්ලන්ට සදාන් කරන්න පුළුවන්. මෙන්න මේ මම මේ ඉන්ටර්නෙට් එකෙන් ගත්ත මේ කාටූන් එක මේ චිත්‍රය ඉතාම වැදගත් විදිහට ඔයගොල්ලන්ට ලෝකේ දැන් සිද්ධ වෙන දේවල් ගැන කතා කරන්න පුළුවන්. ඔයගොල්ලෝ පොඩි ළමයි. ඔයගොල්ලන්ගේ සහ අපි අපේ පොඩි කාලේ විශ්වවිද්‍යාල දාවිතේ පාසල් ජීවිතේ අපි අතීතයේ මෙමරීස් ගැන කතා කරලා අපි සන්තෝෂ වෙනවා. හැබැයි අපි පෘථිවිය ගැන මේ ඉතාමත්ම වැදගත් දෙයක් මේ චිත්‍රයෙන් ව්‍යුත්පන්න වෙන්නේ පෘථිවිය එයාගේ අතීතයේ ඡායාරූපයක් අරගෙන ඒක දිහා බලනකොට දැන් එයාගේ ඡායාරූපයක් එයා තියාගෙන ඉන්නේ අතීතයේ ඡායාරූපයක් බලනකොට මොකද වෙලා තියෙන්නේ? එයාට ඩැමේජ් වල එයාට ප්ලාස්ටර් දාලා එයා කරගන්න දෙයක් නැතුව මේ පරිසරය විනාශ වෙමින් තියෙන පරිසරයක ඉඳගෙන මට මොකද උනේ කියලා අතීත දේවල් සිහි කරනවා. මෙන්න මේ චිත්‍රය ඊටම වැදගත් දෙයක් සල් ලෝකෙට දෙනවා. මම දකින හැටියට සියලුම සංකල්ප අද පරිසරය ආරක්ෂා කිරීමේ සංකල්ප සඳහා යෙදෙන ක්‍රමෝපායන් මෙන්න මේ ක්‍රමෝපායන් අවශ්‍යතාවය මෙන්න මේ ඡායාරූපයෙන් ඔයගොල්ලන්ට හොඳට පැහැදිලි වෙනවා. හරි? එතකොට ඒක දන්නකොට අපි දන්නවා මේ අපි මිනිසා කියන එක අපිට හෝමෝ සැපියන්ස් කියන ඕගොල්ලෝ මේ අපි දැන් ජීවත් වෙලා ඉන්න කට්ටිය සහරාවේ තමයි මුලින්ම අපි ජානමය DNA පරීක්ෂණ කටයුතු කරපුවාම අපිට දන්නවා අනික් සතුන්ත් එක්කම සහරා කාන්තාරය එහෙම නැත්නම් අප්‍රිකානු කාන්තාරය එවකට කාන්තාර නෙමෙයි ඒකට වනාන්තරයක්. අද කාන්තාර බවට පත්වලා තියෙන මිනිසාගේ ක්‍රියාකාරකම් නිසා ඒවා ක්ලයිමේට් චේන්ජ් එකෙන් කාන්තාර බවට පත්වලා තියෙනවා. ලංකාවත් ටික ටික කාන්තාර බවට පත් වෙනවා. ඉතින් සහරාව දැන් කාන්තාර බවට පත් වෙලා නමුත් අතීතයේ තිබුණේ මෙන්න මේ ජීවීන් මෙන්න මේ ප්‍රදේශවල ජීවත් වීම. මම මේවා කියන්නේ මේ පරිණාමයේ අයි අපි වනජීවි කළමනාකරණය කරන්න ඕනේ කියලා. අර චිත්‍රයට අමතරව මෙන්න මේ චිත්‍රයත්
ඊටම වැදගත්කමක් දකිනවා ජලයෙන් ඉපදිලා. ජීවය අපි දන්නවා අවබෝධ කරගන්න ජලයේ ආවා කියලා. ජලයෙන් ඇවිල්ලා ඊට පස්සේ ඇම්ෆිබියා වෙලා ෆිෂ් ඇම්ෆිබියන් ඊට පස්සේ රෙප්ටයිල්ස් ඊට පස්සේ සමහර ආවේෂන් ඊට පස්සේ මැමේලියන් වගේ වෙලා අන්තිමට ඒ මිනිහාම ඒ ආපු අපි මානවයා තමුන් උපන් ජලජ භූමියට සහ පරිසරයට විනාශ කිරීමේ කර්තව්‍ය මේකේ මනාවට පැහැදිලි වෙනවා. ඒතර එකක් තමයි අර මම කන්දාපු කාටුන් එකේ ඉන්න වගේම තමයි මේ කාටුන් දෙක ඕගොල්ලන්ට වෙන මොකුත් කියන්න ඕනේ නැහැ. ඕගොල්ලන්ගේ කාර්යභාරය සහ ඕගොල්ලන්ගේ වගකීම මොකක්ද කියන එක පැහැදිලි වෙනවා. එතකොට මෙන්න තමයි කල්ප්‍රිට්ස්ලා. මේ කල්ප්‍රිට්ස්ලාගෙන් මේ පල්ලෙහා මේ අන්තිමින් වෙන්නේ තමයි අන්තිම එපා කරමු මිනිහා. ඒ කියන්නේ ඕගොල්ලෝ අපි. හරි. එතකොට මේ සත්තුත් එක්ක මේ සහරාවේ සහ අප්‍රිකාවේ මේ සේනොපිතකස්, ඇස්ට්‍රොලොපිතකස්, ෆ්‍රැන්සිස්, ඇෆ්‍රිකානස්, තියෝඩෙන්සිස්, හෝමෝ හැබිලිස් වගේ ඉන්න මේ ජීවත් වෙලා පටන් අරගෙන ඒගොල්ලෝ ඩිස්පර්ස් වුණා. ලෝකේ නව වාසස්ථාන හොයාගෙන යනවා දැන් පරිසරේ. වන ජීවිත එකට එකතු වෙලා වන ජීවීන්ගෙන් පරිණාමය වෙමින් මොලේ වැඩි වෙමින් හරි එක එක අවදිවල ලෝකේ එක එක දේවල් වලට දැන් මේ ඩිස්පර්ස් වෙගෙන යනවා. ඉවොලුෂන් එක අපි දන්නවා අපේ වෙනවා කියලා. එතකොට Echinodensis, Australopithecus africanensis, millions years ago, 3.7 to 3 million years ago. ඊට පස්සේ Africanus ඉන්නවා. ඊට පස්සේ Homo habilis කියලා කෙනෙක් ඉන්නවා. ඊට පස්සේ Homo georgiacus ඉන්නවා. Homo ergaster ඉන්නවා. Homo erectus. The animal who couldn't go in erect position, so අපි එකට කරන ඍජුකා විලාසයෙන් ගත කරා කියලා. ඊට පස්සේ Homo antecessor ඉන්නවා. ඒ වගේ ෆ්ලොරන්සිස් ඉන්නවා. ඊට පස්සේ සමහර කට්ටිය ඉන්නවා ජර්මන් පැත්තට කියලා නියන්ඩර්තාල් ලෙන්සිස් වල නැති වෙලා කියලා බ්‍රීඩ් වෙලා තිනවා. අන්තිමට එනවා present day human homo erectus. මේගොල්ලෝ මේ යනකොට evolution එකේ යනකොට hunting and gathering concept එකෙන් cultivation and harvesting ගිහිල්ලා දියුණු වෙලා ඊට පස්සේ මේගොල්ලෝ තමුන්ගේ කොම්ෆර්ට් එකට පහසුව තකා පරිසරයේ දුන්න දේවල් සහ පරිසර පද්ධති සහ පරිසරයේ ලෑන්ඩ්ස්කේප් එක තමුන්ට ඕන කරදී වෙනස් කරමින් තමාගේ පහසුව තකා යම් යම් දේවල් විනාශ නිපදවමින් ඒ නිපදවන දේවල් පරිසරයට මුදා හරිමින් අන්තිමට පරිසරයේ පැවැත්ම සඳහා අද්විතීය සහ විනාශකාරී කර්තව්‍යයක් කරමින් යන ගමනක තමයි දැන් අපිට ඉතුරු වෙලා ඉන්න මේ වන ජීවීන් ගන්නලා තියෙන්නේ. එතකොට කවදාවත් ඔය සහරා කාන්තාරයේදී අනිත් සතුත් එක්ක එවලුවේට් මේ ටෙක්නොඩෙන්සිස් and ඇෆ්‍රිකානස්ලා වගේ මානවයන් එක්ක ජීවත් වුණ අනිත් සතුන් කවදාවත් හිතන්නේ නැතුව ඇති මේ යන මේ නේකඩ් සතා උඩ මිනිහට 80ක් ලෝකෙන් ඕනේ 20ක් තමයි සානික් සතුන්ට දෙන්න වෙයි කියන කාර්යය එදා උන් දැනගෙන හිටියනම් මේකට ඉවෝල්ව් වෙන්න දෙන්නේ වෙනම ගහලා මරනවා. ඒ වගේ තත්ත්වයක් තමයි අපි දෙන. අපිත් අද දේශපාලන වශයෙන් ගත්තත් එයා හොඳයි මෙයා කියනවා මෙයා හොඳයි එයා කියනවා ඔක්කොම එක වෙලා පරිසරය විනාශ කරන අපිට ඕගොල්ලන්ට අපි කාපු කෑම අපි විඳපු පරිසරය ඕගොල්ලන්ට අද නෑ. ඕගොල්ලෝ ඉඳ දුක් වෙනවා. ඒ වගේම තමයි මම මේ ඕගොල්ලන්ට කියන්නේ ඕගොල්ලොත් කොච්චර දේශනා වලට අහලා පරිසර සංරක්ෂණය අරම කිව්වත් අන්තිමට ගිහිල්ලා ඕගොල්ලොත් වැඩි කොටසක් ගිහලා හොරු ගොඩට එකතු වෙනවා. හරි? ඔය කිව්වට අහගෙන හිටියට හොඟ දෙනෙක් අන්තිමට ගිහිල්ලා හොරුත් එක්ක එකතු වෙලා ඒ වගේම පරිසර විනාශ කරන්න දායක වෙන්නේ අපේ විශ්වවිද්‍යාලවල ආචාර්යවරු සහ අපේ විශ්වවිද්‍යාල ඕගොල්ලන්ගේ විශ්වවිද්‍යාලේ ඉන්න ළමයි. මොකද මට අවුරුදු 40ක් එක්ස්පීරියන්ස් එකේ තියෙනවා. මම දන්නවා මට හමු වෙනවා. ඔය හැමතැනකම ඉන්නේ ඕගොල්ලෝ අපි වගේ අය. ඒ හින්දා මේ පරිසරය රැක ගන්න ඕනේ වෙන කාගෙන්වත් නෙමෙයි. මේ අපේ උගත් පරපුරෙනුත් රැක ගන්න ඕනේ. නූගත් පරපුරෙනුත් රැක ගන්න ඕනේ. දේශපාලඥයෙකුත් රැක ගන්න ඕනේ. මෙන්න මේක තමයි මේගොල්ලන්ගේ ගමන් මාර්ගය. මම කිව්වේ
මේ ඕ ඉන්ටර්නෙට් එකට ගිහලා බලන්න මේක ඉන්ටර්නෙට් ගත පින්තූරයක් කොයි ආකාරයෙන්ද ලෝකේ මේ සහරාවෙන් ඉදිච්ච මිනිස්සයා කොයි ආකාරයෙන්ද ලෝකේ සංචරණය කළා මම ඒ ගැන එච්චර වැඩි කතා කරන්නේ නැහැ නමුත් මෙන්න මේ ආකාරයට තමයි මම කිව්වේ මේ සාරා කාන්තාරේ අනිත් සන්තුත් එක්ක කළා මෙයා තමයි මයිග්‍රේට් වෙලා මේ ඒකයි මම කිව්වේ මෙයා harvesting hunting and gathering වලින් ඊට පස්සේ නිවාස තනාගෙන ගල්ගුවවල නිවාස තනාගෙන ඊට පස්සේ ලෑන්ඩ්ස්කේප් එක වෙනස් කරගෙන පරිසරයේ ජය ගන්න හදනකොට මේ ආකාරය අන්තිමට දැන් ඕගොල්ලන්ගේ ඇඩ්වර්ටයිස්මන්ට් එකේ තිබුණේ බිල්ඩින් හදනවා මේ ඔක්කොම සියල්ලක්ම පරිසරයේ බිල්ඩින් හදනවා කියන එක මම නරකයි කියන්නේ නමුත් ඒක ක්‍රමානුකූලව පරිසරයට අනුකූලව කරන්න ඕනේ මෙන්න මේ විදිහට තමයි අපි පරිසරයෙන් ව්‍යුත්පන්න වෙලා පරිසරයේ නටන විශේෂයක් හැටියට පත් වෙලා තියෙන්නේ මේ තමයි සංරක්ෂණ සඳහා ඒ කාලේ තිබිච්ච දේවල් ඒගොල්ලෝ පරිසරය ඊටම හොඳින් ආරක්ෂා කරා. එතකොට මම මේකෙන් සඳහන් වෙන්නේ මේ ඒකේ කවදිවල ඕගොල්ලෝ කියන්නේ මේ අපි කොහොමද මේක ව්‍යාප්ත වෙලා මේ සිද්ධ වුණේ කියන එක මේ තියෙන එමපිතකස් ඔස්ට්‍රෝලොපිතකස් ඕම් හැබිලිස් මෙයා මේ දලු කකා හිටියා මේ මිනිස්සු බෝන්ස් වලින් ආයුධ ගත්තා මෙයා ගල් ආයුධ හැදුවා ඉරෙක්ටස් වෙනකොට ගිනි හොයාගත්තා ඊට පස්සේ මෙයා නියන්ඩර්තාල් පැත්ත වෙනකොට ආයුධ පාවිච්චි කරා ඊට පස්සේ ක්‍රෝමැග්නන් හෝමෝ සපියන්ස් වෙන විශේෂ ආයුධ පාවිච්චි කරගෙන දැන් ඩෙවලොප් වෙලා මේක යනවා මේ යනකොට මේ තමයි අපේ සංස්කෘතිය මෙවයි දාගබයි ගමයි පැන්සලයි මං කිව්වේ අර ධර්මයේ මත මේ සිත් වෙච්ච නමුත් දැන් අපිට මෙන්න මේ කතන්දරේ කතා කරන්න අපිලා තියෙන මෙන්න මේ කතන්දරේ කතා කරන්න එතකොට මේ කතන්දරේ කතා කරන ගමන් මේකත් මං ගත්තේ ලස්සන මේකක් අපි කතා කරනවා ඔයා කතා කරනවා අපි කතා කරනවා හැබැයි අපි කියනවා human are the only creature මේ ලෝකේ ඉන්න එකම සත්වයා ගහක් කපලා ඒකෙන් කොළ හදලා හරිද ඒකෙම අපි ගහනවා save the trees කියලා ඌරගේ මාළු සිංහලෙන් කියන්නේ ඌරගේ මෙන් පිටේ දිලා කපනවා කියලා අහලා තියෙනවනේ කතන්දරයක්. So මේ වගේ හරි වැදගත් අපිට. Humans are the only creature in this world who will cut down a tree, make paper from it, and then write the slogan on it, save the trees on it. Or we plant a tree and cut several trees and put a fence around that. That is how the mentality of some even conservationist and හරිනේ මං කියන එක වරදක් නැහැනේ මේක බොරුවක් නෙමෙයිනේ මේ මම මේ ඉන්ටර්නෙට් එකෙන් ගත්තේ ඔයගොල්ලන්ගේ පහසුව දක්වා යමක් තේරෙන්න ඊට පස්සේ තමයි ඒ වගේම තමයි when you are fighting with the nature if you are doing something against the nature is so powerful and it will ඔයගොල්ලන්ට punishment එකක් දෙනවා punishment එක දෙන්නේ irrespective of your social group. ඔබ ඉගෙන කරන සෑම ක්‍රියාවකට ප්‍රතිවිපාකයක් ලැබෙන යමක් කීමට දෙවරක් සිතා බලන්න. ඒතර මේක ඕගොල්ලෝ කරන හැම කෙනෙකුටම තියෙන්නේ පරිසරයට හානියක් කරොත් සායම් කිසි විනාශකාරී දෙයකට මුල පිරුවත් ඕගොල්ලන්ට ඒක අනිවාර්යයෙන්ම සම්බන්ධ වෙනවා කියන දැනගන්න. වනජීවි කළමනාකරණය කිරීමේදීත් අපි දන්නවා ඕගොල්ලෝ වනජීවි වනජීවි කළමනාකරණය ජෛව විවිධත්වය ඒ වගේ සංකල්පවල ඩෙෆිනිෂන් වලට එන්න ප්‍රථම මම නිකන් ඕගොල්ලන්ට දැනට තියෙන තත්ත්වයක් ගැන ලංකාවේ පැහැදිලි කරලා දෙන්නම්. දැනට තියෙන ප්‍රොටෙක්ටඩ් ඒරියා හරි සහ ඒ ආශ්‍රිතව තියෙන කැලෑ ප්‍රදේශ තමයි මේකෙන් සටහන් කරලා තියෙන්නේ. ඒතර ලංකාවේ වන ගහණයෙන් දැනට තියෙන 100%යි ගිය වන සියවසේ මුල කාලේ වුණා 80%ක් තිබ්බා. කතන්දරේ ඒකයි. එතකොට මේවා සතුන් සහ ශාක හිටියා. මේක දැන් මම ආපහු ඔයගොල්ලන්ට කියනවා මේ මහරජා ඔබට බාරකාරයා පමණි ඔබ මෙහි අයිතිකාරයා නොවේ. අයිතිකාරයා නම් ඔයාලට කරන්න පුළුවන් ඕන දෙයක්. එහෙම කරන්න බෑ. හැබැයි ඉතින් නමුත් අපි දේශපාලඥයෝ සහ සමහර අය ඉන්නේ ඒගොල්ලෝ අයිතිකාර වගේ ඉදාගෙන ඒගොල්ලෝ කරන වැරදි නිසා සමස්ත ජනතාවම ඊටාම කරදරකාරී ප්‍රශ්න වලට මුහුණ දෙනවා පරිසර විනාශයක් කියලා. ඒ හින්දා එකක් තමයි
වනජීවීන් සහ වන සංරක්ෂණ ප්‍රදේශ හරියාකාරව කිරීම නොකිරීම හේතුවෙන් ග්ලෝබල් වෝමින් කියන එකක් සංකල්පයක් අපි දන්නවා. හරි. ග්ලෝබල් වෝමින් වලට ප්‍රධාන ක්‍රියාමාර්ගයක් තමයි අපි දන්නවා. මෙන්න මේක තමයි වැදගත් වෙන්නේ. අපි දන්නවා ලංකා ලෝකය තිබුණේ කාබන් ඩයොක්සයිඩ් පිරිළු ජෛව ගෝලයක්. හැබැයි ඒ ජෛව ගෝලයට ඉස්සෙල්ලාම ආවේ ප්ලාන්ට්ස්. ප්ලාන්ට්ස් වලින් කරන කර්තව්‍ය ඔයගොල්ලෝ දන්නවා විද්‍යාව කරන සාමාන්‍ය කට්ටිය කරන කාබන් ඩයොක්සයිඩ් ඇබ්සෝබ් කරලා ඔක්සිජන් නිදහස් කරලා මේ කාබන් ඩයොක්සයිඩ් සහිත පරිසරය ඔක්සිජන් වලින් යම් තාක් දුරට පරිපූර්ණ පරිසරයක් ඇති කරලා මිනිසාට ඒකට සතුන්ට ඒකට මේ හැකියාව ලැබුණා. සතුන් ඒකට ආවා. ශාක මගින් මේ කාබන් ඩයොක්සයිඩ් ඉර කළා පොළොව යටට චාකෝල් සානික් දේවල් හැට ඇරියා. දැන් අපේ කොම්ෆර්ට් එක සඳහා ශාක විසින් කරන ලද අප්‍රමේය මෙහෙයක් තියෙන කාබන් සයික් සහ පෙට්‍රෝලියම් සියලු දේවල් නැවත ගනිමින් ඉහළට බර්න් කළා නැවත පරිසරයට මුදාහරනවා. එතකොට කාබන් ඩයොක්සයිඩ් වැනි දේවල් දෙනවා. එතකොට ඒවා හරිතකාර එෆෙක්ට් එකක් තියෙනවා. ඒ නිසා ක්ලයිමේට් චේන්ජ් එකට ඒක පරිසර බෝල උණුසුමට එක බලපාන. ඒ නිසා පරිසර විනාශය, පරිසරයට සම්බන්ධ වනජීවි විනාශය මේකට බොහොම බලපානවා. තව එකක් ලස්සන මේකක් මේකේ තිබුණා. Dear son. ළමෙක් කියනවා සන් මේ ඉරට please go to the setting and go to the display and check the brightness. Lower your brightness because it is too hot to handle now from the global context. මේකේ ලොකු දෙයක් තියෙනවා කියලා කොහොමද තේරෙනවනේ. ඔයා කියනවා ඉරට කියලා son is now replying, my dear son, I have not changed any settings. Please go to your settings and increase the number of trees, reduce the carbon dioxide emission level, reduce the concrete jungle, increase the number of lakes and the tanks, basically switch to the humid mode from auto mode. මේ වනජීවි සංරක්ෂණය කළමනාකරණය කරන්න අපි මහා පතාක වචන දෙන්න ඕනේ මේ තියෙන ස්ලයිඩ්ස් වලින් අපිට දෙනවා අපිට කරන්න ඕනද මේක කරන්නේ කොහොමද කියන එක තමයි අපිට ඊළඟට කරන්න. ඒතකොට මේ ජෛව ගෝලේ මේ අපිට තියෙනවා අපි දැන් කතා කරනවා අපි biological diversity කියලා එකක් කතා කරනවා. හරි? අපි ඔයගොල්ලෝ දන්නවා මුගක් වෙලාවට biological diversity ගැන කතා කරනවා. හැබැයි ඒ වගේම ඔයගොල්ලෝ wild life කියලා කතා කරනවා. ඔයගොල්ලෝ environment ගැන කතා කරනවා. ඔයගොල්ලෝ climate change ගැන කතා කරනවා. කාලෙන් කාලයට environment එක ගැන කතා කරනවා. කාලෙන් කාලයට මේ ලෝකේ එක subjects නැත්නම් එක විෂයපතයන් ඉදිරියට එනවා. මේ විෂයපතයන් සහ sustainable සහ environment එක ගැන කතා කරන්න මිනිසා විසින් පරිසරයට කරන හානිය ගැන දැනගන්න ඔයගොල්ලෝ ඉස්සල්ලාම ඔයගොල්ලන්ට අපිට උගාක්ම පාඩමක් ඉගෙන ගන්නේ ඔයගොල්ලෝ ඉන්ටර්නෙට් එකට ගිහලා බ්‍රවුස් කරලා බලන්න රිචඩ් කාසල් කියන විද්‍යාඥවරියගේ සයිලන්ට් ස්ප්‍රින් කියන පොත. ඒ අන්තිමට කැන්සර් එකකින් මැරුණා. එයා තමයි කිව්වේ අන්තිම පළවෙනි වතාවට කිව්වේ මිනිසා විසින් මේ පරිසරයට දාන ඉන්සෙක්ට්ස් මියා සියල්ලම නිසා environment එක මෙයාද විනාශ වෙනවා පරිසරය විනාශ වෙනවා. ඒකේ ප්‍රතිඵලයක් වශයෙන් තමයි ස්ටොක්හෝම් කන්ෆරන්ස් එක 1970 ගණන් වල ආවේ. ඒකට අපි කියන ස්ටොක්හෝම් ඩෙක්ලරේෂන් කියලා අන්න environment එක ආවා. ඊට පස්සේ මේ environment එක ගැන කතා කරනවා නම් ලංකාව තුල අපි මේ එක සංවර්ධන ව්‍යාපෘති නිසා අපිට වයිල්ඩ් ලයිෆ් කියන කතන්දරේ ආවා 70 80 භාගයේ. 70 80 භාගයේ වයිල්ඩ් ලයිෆ් කතා කරනකොට 90 රියෝ සමිට් කොන්ෆරන්ස් එකත් එක්ක බයෝඩයිවර්සිටි බයෝලොජිකල් ඩයිවර්සිටි කතා කරා. ඊට පස්සේ ක්ලයිමේට් චේන්ජ්. අපි දැන් බයෝලොජිකල් ඩයිවර්සිටි බයෝඩයිවර්සිටි කියාගෙන කතා කරන කෑ ගහගෙන යනවා. හැබැයි මේ මූලික හරයන් අපිට ඉතාම වැදගත් වෙනවා. මොකද මේ හැම දෙයක්ම අපිට උදව් වෙනවා අපිට මිනිහට සහ සතුන්ට environment services providers කියන provisioning service environment service තියෙනවා. මේ සේවාවන් සපයන්න මේගොල්ලෝ දෙනවා. එහෙනම් මේගොල්ලෝ යම් කිසි කෙනෙක් මේ සේවාවන් අවශ්‍ය නැහැ කියලා හිතනොත් මම අර කියන්නේ වගේ ඉටි බෑග් එකකට ඔලුවට දාලා බෙල්ලකට ගාලා මිනිත්තු 5ක් දෙන්න.
එතකොට ඒකයි බයොලොජිකල් ඩයිවර්සිටි එකේ එන්වයරන්මන්ටල් සර්විසස් වල වැදගත්කම. පුළුවන් නේ. වැඩි යන්න පොලිසිය එකක් ඔන්න ළඟ තියෙන සිලිසිලි බෑග් එක මූන්ට ගහලා බෙල්ලෙන් අතල්ලා තියාගෙන ඉන්න මිනිත්තු දෙක තුනක් පුළුවන්. එතකොට කියයි පරිසරයේ තියෙන බලපෑත්කම. එතකොට මේ බයොලොජිකල් ඩයිවර්සිටි කියන්නේ අපි සාමාන්‍ය ජෛව විවිධත්වය කියලා කියන්නේ one term. Is a variety of life on earth or variability among the living organism and ඒගොල්ලන්ගේ පරිසර පද්ධති that they අපි සම්බන්ධ වෙනවා. එතකොට ඒකේ ස්පීසිස් තියෙනවා, ඒකේ ඉකෝසිස්ටම් තියෙනවා, මේ ස්පීසිස් වල තියෙන ජානමය වෙනස්කම් තියෙනවා. මේ සියල්ලක්ම එකතු වෙලා කැටගරි තුනකට පරිසර කියනවා. ඒතකොට මේ ජෛව විවිධත්වයේ කියන එක අපේ මුදුන් මිත්තු කිව්වේ පරිසරයේ තියෙන ඉකෝසිස්ටම් විවිධත්වයක ඇල්ල දොළ මූපලාම ලම්ද කිව්වා. එතකොට සතා සීපාවා කියන එක අපි ස්පීසිස් විවිධත්වයෙන් කතා කරා. එතකොට ජාන විවිධත්වය කිව්වේ මොකද්ද? අපි ජානවත් විවිධත්වයක් තියෙන බව අතින් අපේ මුතුන් මිත්තෝ හොඳාකාරවම දැනගෙන හිටියා. ගහේ කටුල් කරන්න ඕනේ කියලා තියෙනව නේද? අහලා තියෙනවනේ. ඒ වගේ සමහර වචන තියෙනවා අපේ ගැමියෝ පාවිච්චි කරන මේ ජෛව විවිධත්වය ගැන පාවිච්චි කරන දේවල් අපේ අය දැනගන්න හිටියා. එහෙනම් මේ සියලුම දේවල් බයෝඩයිවර්සිටි එකට આવත් වෙනවා. එතකොට බයෝඩයිවර්සිටි කියන එක variety of life and variability of living organism on planet that includes wildlife as well. ඔතනයි තියෙන්නේ. බයෝඩයිවර්සිටි එකෙන් අපි wildlife එක දැන් ඕගොල්ලන්ගේ මාතෘකාව wildlife. හරිද? wildlife එක අපි දැන් සාමාන්‍ය මොකදනේ කරන්නේ මම බයෝඩයිවර්සිටි වලින් wild කඩලා wildlife එක පැත්තට දැන් අපි හැරෙමු ටිකක්. එතකොට මම කලින් කරා වගේ species diversity genetic diversity තමයි bio system එකේ තියෙන්නේ. මේ ඔක්කොම wildlife පැත්තට එනවා. මෙන්න මෙහෙම දෙයක් හිතමුකෝ මම. මේ ඉරහඳ යට මෙතන ලංකාවේ ජෛව විවිධත්වයේ සංරක්ෂණය කිරීම සඳහා මට උපාය මාර්ග දෙකක් තියෙනවා. හරිද? පැහැදිලිද? අපිට තියෙනවා. ඕගොල්ලෝ එකක නම් එකකයි කියන්න, එකක නැත්තම් මයික් එක දාලා මට කියන්න සර් මම එකක නැහැ කියලා. මම ආගියුමන්ට් වලට සජෙෂන් වලට හරියම කැමතියි. ඒද කවුරු හරි කිව්වොත් එහෙම නෑ ඒක වැරදි සර්. ජෛව විවිධත්වයේ සංරක්ෂණය කරන්න ඔය ඇති ක්‍රම තියෙනවා. නැත්නම් මේ සර් කියන්නේ බොරු. මම කතා කළා ඔයා කියන කාරණේ ඔයා හරි මම වැරදි කියලා මම මගේ ස්ලයිඩ් එක වෙනස් කරනවා. අපිට තියෙන ජෛව විවිධත්ව සංරක්ෂණය කිරීමද ක්‍රමවේද දෙකක්. උපාය මාර්ග. එකක් තමයි ජෛව විවිධත්වයේ ජෛව ලෙසින් ආරක්ෂා කිරීම. පැහැදිලිද? දෙවෙනි එක තමයි ජෛව විවිධත්වයේ මල ලෙස dead ආරක්ෂා කිරීම. ওই දෙක අතරතුර අපි ජෛව විවිධත්වයේ ලෝකේ ආරක්ෂා කිරීම සඳහා දෝලණය වෙන්නේ. අපි දන්නවා dead conservation strategy එක තමයි museum, laboratories, herbarium ඒ වගේ දේවල්. හරිනේ? ලැබි එක කරන්න කියන්නේ මේ සතුන් සහ ශාක සහ මේ පරිසර පද්ධති ඒ ආකාරයෙන්ම ජීව ලෙසින් සංරක්ෂණය කිරීම. අපිට ඒකට කියනවා ඇලර්ට්. ඒකේ ක්‍රමවේද දෙකක් තියෙනවා. එකක් තමයි ජෛව විවිධත්වය එම ස්ථානයේම තබා සංරක්ෂණයේ in situ conservation. දෙවෙනි කොටස තමයි එම ජෛව විවිධත්වය එයින් බාහිරවට ගෙනහිල්ලා සංරක්ෂණය කිරීම. පරිබාහිර සංරක්ෂණය. එකකද in situ conservation, ex situ conservation. in situ conservation කියන්නේ එක. එතකොට in situ conservation එකේ යම් කිසි පරිසර පද්ධතියක් ආරක්ෂා කරන්න ඕන නම් ඒකේ මිනිසාගේ බලපෑම නවත්තන්න සහ යාමනය කරන්න ඕන නම් හරිද? හරි. අපිට ඕන කරනවා protected area concept එක. මොනම જાතිය හරි protected area එකක් අපිට කරනවා ඒ තීන තන අනුව ඒ වගේ නීතිමය රාමුවල් අපි වෙනස් කරනවා. ඊට අමතරව biodiversity එක protected area concept එකෙන් පිට සංරක්ෂණය කිරීමේ ක්‍රමවේදයකට අපිට යන්න වෙනවා. හැමතැනම protected area ගන්න බෑනේ. එතකොට කැලණිය විශ්වවිද්‍යාලයට වඳුරෙක් ආවොත් කොහෙන් හරි පැනලා ඕගොල්ලෝ කැලණියේ ඕගොල්ලෝ ඉන්නනේ ඕගොල්ලන්ට පුළුවන් ද වඳුරාව වෙඩි තියන්න. හරිද? නේද? තරුණ දරංග පුළුවන්ද?
වෙරෝනිකා බෑස අපිට බෑ. පුළුවන් ද වැඩි කියන්න මරන්න බෑ සර්. ඇයි එහෙමද කියන්න දැන් ඕගොල්ලන්ගේ ආයතනයේ තියෙන සමනල්ලුන්ට ඕගොල්ලන්ට පුළුවන් ද මරන්න අල්ලන්න ඕගොල්ලන්ගේ චාපාකෙක ඕගොල්ලන්ගේ ඉත්තෑව ඉන්න ඕගොල්ලන්ට ඕන දේ ට්‍රැප් කරලා කරන්න පුළුවන් බෑස. ඇයි ඒගොල්ලොත් මේකේ අයිතිකාරයෝ වෙන නිසා. අයිතිකාරයට අමතරව ඒක නෙමේ කතන්දරේ මේ හැමතෙක්ම ප්‍රොටෙක්ටඩ් ඒරියා එකක ඉන්නවට අමතරව fauna and flora protection ordinance එකෙන් නීතිමය ප්‍රතිපාදන වලින් කිසිම සතෙකුට මේ ප්‍රදේශයෙන් පිට ඉන්න උන්ටත් ඝාතනය හෝ මරණය හෝ හිරිහැර කිරීම තානම් කියලා නීතිය මගින් ආරක්ෂා කරලා තියෙනවා. නැතුව අනේ ඒගොල්ලොත් මේක ජීවත් වෙන්න ඕන කියන ඉඳ නෙමෙයි. අපි ඒකයි මං කිව්වේ protected areas concept එකෙන් කොටසක් ආරක්ෂක වෙනවට අමතරව සතුන් සාශාක ඒ නීතිමය ප්‍රතිපාදන මගින් පිට ඉන්න සතුනුත් ආරක්ෂා කරලා තියෙනවා. අපි ලිස්ට් එකක් දාලා තියෙනවා. මෙන්න මේ සතුන් බටර්ෆ්ලයි මේ සතුන් ටික මරන්න පුළුවන් මේ කුරුල්ලෝ ටික මරන්න පුළුවන් මේ සතුන්ව එහෙම කිසි දෙයකට මරන්න බෑ කියලා. නේ? අන්නේ යටතේ ඔයා සතෙක් හරි මොකක් කරලා අල්ලන් හිටියොත් ඒ මොකක් හරි කරොත් ඔයාට විරුද්ධව වනජීවි සංරක්ෂණ දෙපාර්තමේන්තුවේ නිලධාරීන්ට වන සංරක්ෂණ දෙපාර්තමේන්තුවේ නිලධාරීන්ට පොලිසියට ග්‍රාමසේවක නඩු දාන්න පුළුවන්. එහෙනම් මම මේ මෙතනට එන්න හදන්නේ නඩු දාන්න නෙමෙයි in situ conservation එක protected area concept එකෙනුයි species conservation concept එකෙන් by law කියන දෙකේම in situ conservation protect කරනවා. ඒකයි මම කිව්වේ protected area concept එක මෙතන මම දාලා තියෙනවා යට. ඒ වගේම in situ outside the protected area concept protected areas you have the laws and regulation and community action programs so that they will be protected. හරි? පැහැදිලිද? එතකොට ජෛව විවිධත්වය ආරක්ෂා කරන්න ක්‍රමවේද දෙකක් තියෙනවා. ඊළඟ ක්‍රමය තමයි ජෛව විවිධත්වය පරිබාහිරව ගෙනල්ලා කරන එක. ඒවට තියෙන අපි තමයි ඕගොල්ලන්ට පැහැදිලි වෙන්න ඕනේ සමහරවිට අපේ ජෛව විවිධත්වය පරිබාහිරව සංරක්ෂණය කරන්න පුළුවන්. all organism එකක් එහෙම නැත්නම් part of the organism. පුළුවන් නේ. එතකොට ඕගොල්ලන්ට තේරෙන whole organism එකත ඕගොල්ලෝ zoological garden, botanical garden ඒ වගේ ඒවට ගිල්ල සංරක්ෂණය කරන්න පුළුවන්. ඊට අමතරව ඔයගොල්ලෝ දන්නවා බයෝඩයිවර්සිටි සංරක්ෂණය කරනකොට පාර්ට් එකක් සංරක්ෂණය කරනවා. ටිෂු බැංක්, සීඩ් බැංක්, ඕගන් බැංක්ස් මේවා තියෙනවනේ. තියෙනවද? තියෙනවද? මේවත් බයෝඩයිවර්සිටි සංරක්ෂණය කිරීමේ කර්තව්‍ය වෙනවා. එතකොට දැන් කොහෙද වයිල්ඩ් ලයිෆ් ඉන්නේ? හරිද? වෙරෝනිකා දැන් මට කියන්න බයෝඩයිවර්සිටි වල වයිල්ඩ් ලයිෆ් ඉන්නේ කොහෙද? මේ මගේ මේ ස්ලයිඩ් එක පේනවනේ මට පේන්නේ ඔය දෙන්න විතරයි දරුවෝ අනිත් අය පේනවා නම් හොඳයි මකට ආන්න පුළුවන් වෙන කෙනෙක් මොන්නේ දිමාෂි තරුෂි ඉන්නවා මොකෝ කියන්නේ මේකේ වයිල්ඩ් ලයිෆ් ඉන්නේ කොහෙද? මෙන්න මේ කොටසේ ඒ allow program එකේ in situ conservation එකේ wild life සහ අද මෙන්න මේ තියෙන කොටසේ තමයි දැනට ඉන්නේ. මේකනේ. මේවා ex situ කියන්නේ පරිසරයෙන් පිටට ගෙනිලා තිනවා. හරි. එතකොට ex situ කරන්න බැරි in situ වලට කරන්න පුළුවන් ජෛව විවිධත්වයේ ප්‍රධාන සංරචක මොනවද? මං කිව්වා species diversity genetic diversity ecosystem diversity allow program එකේ තියෙනවා ex situ එකේ තියෙන weakness එක මොකක්ද ex situ එකේ තියෙන පරිසර පද්ධති ඒක සීමා වෙලා තියෙන්නේ species වලටයි genetic වලට විතරයි පරිසර පද්ධති ex situ conservation එකෙන් කරන්න බෑ නේ අනුමන්ත හිටියා නම් කරයි අර මේ රිටිකල් අය රෝමසලයි කරේ තියන් ගියයි කියලා කියන්නේ ඒ වගේ පද්ධතිය පිටින් අරන් ගිහලා කරන්න පුළුවන් නම් හොඳයි. But in situ conservation will contribute by providing option for ecosystem and habitat conservation.
එයින්ද මේ දෙක තුර පැහැදිලිව තියෙනවා අපි දෝලණය වෙන්නේ in situ conservation වලට wildlife එන්නේ මෙතන. මේ wildlife. අපි definition එකට පස්සේ යනකොට අපිට තියෙන option එක තමයි goal දෙකක් තියෙනවා. Protect species from the permanent extinction, protect species from the natural habitat. Strategy අපේ තියෙන උපාය මාර්ගයක් protected area concept මේකේ strategy එක තියෙන්නේ legally protected in and critical species by law yeah okay එතකොට මේ wildlife conservation කියන එක යන්නේ මේ පැත්තට ඒකෙන් මේ පැත්තට යනවා legally protection එකේ either protected areas population of eliminating alien species මේ management කරන මේ දෙකෙන් තමයි වනජීවි කළමනාකරණය අපි සිද්ධ වෙන්නේ. හරිද? පැහැදිලිද? පැහැදිලිද? එතකොට මෙන්න wildlife එකට අපි ඇවිල්ලා ඉන්නවා. What is wildlife? ඉතින් wildlife කියලා අපිට අපුවාම එනවා මගේ අර chart එකෙන් undomesticated animal that was not taken away from the again සත්තු original habitat කරගත්ත living in the wild animals living in the wild whether it is in the protected area at the moment or outside your garden or anything including those hunted for food sports මේ ඔක්කොමත් එක්ක ඉන්නේ wildlife. ඒ වගේම තමයි wildlife එක wild animals vegetation especially living in natural undomesticated state. The early definition restricted them to a wildlife to vertebrate animal with a backbone. දැන් පරණ ගිය සතවර්ෂයේ මුල භාගයේ අපි වනජීවීන් ගැන කතා කරනකොට ගේම් එකයි ලොකු සත්තු විතරයි කතා කරන්නේ. හැබැයි දැන් අපි genetic species and ecosystem that are found in the wild are called wildlife. The definition එකක් හැටියට මම යනවා නම් ඔයගොල්ලන්ට domesticated free range animals. So many reserves are there, protected areas. Wildlife කියන එකේ official definition එක. සතුන් සහ සාක ඒවායේ පැවැත්ම ස්වභාවික සංසිද්ධීන් සහ ස්වභාවික ක්‍රියාදාමයන් ගෙන් නිරන්තරයෙන්ම නිරාසයෙන්ම සිද්ධ වෙනවා නම් එම සතුන් සහ සාක wildlife හැටියට යනවා. Plants and animals which owe their existence to the natural phenomenon or to processes that occur automatically. ඔන්න අතර තමයි මම ඔතනින් ගන්න. ඒ හින්දා biodiversity wildlife කැල්ල අපි වෙනස් කරනවා. මේ සියලුම දෙනාම ඉන්නේ පරිසරයේ තමුන්ගේ animal plants their existence එක natural processes and phenomena dry weather disturbance climate everything but sometimes you go and going and looking at them and you are disturbing but they are living with automatically right මෙන්න මේ දෙක තමයි මට ඔයාලට කරන්න කියලා දෙන්න ඕනේ මේකෙදි. ඒතර biodiversity කියන්නේ මොකද්ද? biodiversity එකෙන් wildlife එක ආවි කොහෙද? in situ the animals that are living plants and ecosystem that are found in the nature natural areas without any human taking away domestication therefore those are the wildlife. ඒක තමයි wildlife කියන්නේ. ඒතර ඒක wildlife නා plant and animal and habitat is the wildlife. Then if you are managing it you will have to meddle with these three: habitat, animal, plants. So wildlife management, the definition itself says management is the manipulation of wild animal population and their habitat and the interaction between the two, plant and habitat, species and habitat, in order to achieve predefined objectives. Manage කරන්නේ අපේ අරමුණු කරා ලං වෙන්න. business එක කරන්නේ මොකද? business එක කරන්නේ ඇයි ඔයගොල්ලෝ? business එක කරන්නේ business එක manage කරන්නේ. ඇයි කරා ළඟා වෙන්න. ඈ? අපේ අරමුණු කරා ළඟා වෙන්න අපි. business එක කරන්නේ ඇයි? business
අපේ අරමුණු කරා ළඟා වෙන අරමුණ මොකද්ද බිස්නස් එකකින්? profits ප්‍රොෆිට් එක ඔයා කලින්ම කැල්කියුලේට් කරලා තියෙනවනේ. ගන්න මෙච්චරයි දුක ගන්න මෙච්චරයි කියලා. නෑ ඒක තමයි ඈ ඔයා කලින් ඩිසයිඩ් කරලා තියෙනවා මම මෙච්චරයි ගන්නවා ට්‍රාන්ස්පෝර්ට් කොස්ට් එක මෙච්චරයි අවෝ මයි ප්‍රොෆිට් මයිගේ එක්ස්පෙන්සස් මෙච්චරයි දැපෝ මයි ප්‍රොෆිට් එක මෙච්චරයි ප්‍රී ඩිෆයින් කරලා තමයි බිස්නස් එක කරන්නේ නැත්නම් පාඩු වෙනවනේ වයිල්ඩ් මැනේජ්මන්ට් එකත් අපි කරන්නේ අපිට ඉන්ෆෝමේෂන් ඕනේ මේ සතාගේ ඒ සතාගේ ඉන්ෆෝමේෂන් තිබුණ නැත්නම් අපිට කියන්න බෑ මේ පොපුලේෂන් එක ඉන්ක්‍රීස් වෙනවද මේ පොපුලේෂන් එක ඩික්‍රීස් වෙනවද හැබිටට් එක ඩැමේජ් වෙනවද හැබිටට් එකේ රිලේෂන්ෂිප් එකක් තියෙනවද හැබිටට් එකේ අවైలබල් ක්වොලිටි එක යනවද ඒ ඉන්න මේ ටික දන්නේ නෑ අපි හරි ඉතින් වයිල්ඩ් ලයිෆ් එකේ මැනේජ් කරන්න ඕන නම් අපිට බේස් ලයින් ඉන්ෆෝමේෂන් තියෙන්න ඕනේ මේගොල්ලෝ මේ හොඳ පාලිත තත්ත්වයකදී තියෙනකොට ඒ අයින් යම් කී දෙයක් වෙනස් වෙලා පරිසරයට සහ උන්ට ඩැමේජ් එකක් සිද්ධ වෙන බව අපිට හැඟුණොත් අපේ කලින් තිබුණු පාලිත තත්ත්ව කරා ළඟා වෙනතුරු අපි සතුන්වත් ශාකත් පරිසර පද්ධතියත් කළමනාකරණය කළ යුතුයි. ඒ හින්දා අපි ඒකට කියනවා habitat manipulation, animal manipulation, habitat enrichment what. මේ ටික අපි කරන්න ඕනේ අපිට. ওই ටික තමයි wild life management කියන්නේ. ඔක wild life manage කරනවා නම් අපිට මේ simple එක කියනවා නම් අපිට වෙන දේ අපිට මේ ඉන්ෆෝමේෂන් ඕනේ. ඒකනේ ඔයගොල්ලෝ රිසර්ච් කරන්නේ ඒගොල්ලෝ ගිහ බලන්නේ. ඒ හින්දා wildlife management basically based foundation when information about the species. ඒ ඉන්ෆෝමේෂන් අපිට තිබුණාම තමයි ලංකාවේ මෙච්චර කැලෑ ප්‍රමාණයක් තිබුණා ලංකාවේ මෙච්චර හැබිටට් ප්‍රමාණයක් තිබ්බා මෙම්බරා මෙච්චර වෙට්ලන්ඩ් තිබ්බා මෙච්චර රිවරයින් තිබ්බා මෙච්චර අලි හිටියා මේ ප්‍රොටෙක්ටඩ් ඒරියා එකේ මෙච්චර හිටියා හෝර්න් දැන් මෙච්චර මොහ හිටියා මේකේ මෙච්චර ක්‍රොකොඩයිල් හිටියා මිනිස්සු දැන් සකොටයිල කනවා කලින් හිටියේ මෙච්චරයි මේ සත්තුන්ගෙන් ප්‍රශ්නයක් තියෙනවා මේකේ අලි ඉන්නවා අලි දැන් මිනිස්සුන්ට ගහනවා මිනිස් අලින්ට ප්‍රශ්නයක් තියෙනවා නේද ඒතර බේසික් ඉන්ෆෝමේෂන් අපිට අවශ්‍යයි වයිල්ඩ් ලයිෆ් කළමනාකරණය කියන්නේ ඉන්ෆෝමේෂන් මත පදනමගෙන අපේ දැනුවත් අපේ එක්ස්පීරියන්ස් සහ දැනුම පාවිච්චි කරගෙන සතුන් වයිල්ඩ් ලයිෆ් එකේ ඇනිමල් පොපුලේෂන් එකයි ප්ලාන්ට් සහ හැබිටට් එක මැනිපියුලේට් කරලා අපිට ඒවා ඉන්ටරැක්ෂන් බලලා අපි කොයි ආකාරයේද කරන්න කියලා. හරි. එක උදාහරණයක් කියන්න. නිකන් කරනකොට. ඕගොල්ලෝ ඉන්නේ කැලණි විශ්වවිද්‍යාලයේ තරිඳුයි වෙරෝනිකා කැලණියේ ඉන්නේ. ඔව්. කැලණියේ වෙරෝනිකාලට ඕන නම් කැලණියේ අපි හිතමුකෝ අපි සමනල්ලුන්ට එන්න කියමු. ඔයගොල්ලන්ගේ විශ්වවිද්‍යාලයේ බාහිර කළා මේ නෑ විතර එන්න කියනවා නම් අපිට දැනගන්න ඕනේ කලින් දත්තවලදී කැලණිය ප්‍රදේශයේ හිටපු මේ තැන්වල මුළු තැන්වල ඉන්න බටර්ෆ්ලයි මොනවද ස්පීසිස් කියන්නේ. හරිද? ඒතර ඒ ස්පීසිස් ගත්තාම ඒ ස්පීසිස් වල අපිට දැනගන්න ඕනේ මේ ස්පීසිස් කන්නේ මොනවද? fodder plants, breeding plants. breeding plants, honey plants. හරි? එතකොට අපි මේ සත්තු මල් වල උරා බනවා මේ සත්තු මේ ප්ලාන්ට් වල කඳක් වල උරා බනවා මේ සත්තු මෙන්න මේ ශාකවල බිත්තර දානවා බිත්තර දාන්න ශාකේ තිබුණ නැත්නම් ඒ සතාකට බිත්තර දාන්න බෑ ඒ වගේම තමයි එක එක සතාගේ ස්වරූපයට අනුරූප වෙච්ච චුණ්ඩාවල් තියෙනවා සමහරුන් පොඩි සත්තු සමහරුන් ලොකුයෝ සමහරුන්ට ලොකු මල් වලින් පැණි උරා බොන්න පුළුවන් සමහරවන්ට පුළුවන් පොඩි මල් වලින් පැණි උරා බොන්න. හරිද? එතකොට උඳු පියලිය ශාකයේ තියෙන මලේ සිට තම්බර්ජියා මල සන්ෆ්ලවර් එක දක්වා උන්ගේ අනි ප්ලාන්ට් එක අපි එතනට දාන්න ඕනේ. එක જાතියක් දැම්මොත් අනිත් જાතියට කැම නැති වෙනවා. එක જાතියකට බ්‍රීඩින් ප්ලාන්ට් එකක් දුන්නොත් උදාහරණයක් වශයෙන් අපි හිතමු. හලෝ? ඔව් කියන්නේ ප්‍රශ්නයක්ද නැත්නම් ගෙදර කතා කරන එකක්ද නෑ සර් හරි හරි එතකොට අපි දන්නවා අක්කපාන ඕගොල්ලෝ අක්කපාන ටික ඕගොල්ලන්ගේ මේකේ බලන්න within 2 to 3 months ඕගොල්ලන්ට දැනගන්න පුළුවන් රෙඩ් පිරියඩ් කියන සම්මල්ල ඇවිල්ලා විතර දාන නැත්නම් කරගෙන ඒ වගේ තමයි ඒ ටික දැනගෙන
අපි සමානලොන්ට සහ මේවලට එන්න කියන්නකොත් වයිල්ඩ් ප්‍රෝග්‍රෑම් එකට මේ සියල්ලම අපි දැනගන්න ඕනේ. ඒතර මොක්කුද මේ හිටියේ මොනවද මේක ෆීඩින් ප්ලාන්ට්ස් කොහොමද මේවා කරන්නේ මේ සල්දයම ආයි දැනගෙන තමයි අපි හැබිටට් එක මැනිපියුලේට් කරන්න හරි ඉන්ට්‍රොඩියුස් කරන්න හරි කරන්න ඕනේ එන්රිච් කරන්න ඕනේ. ඒක තමයි wildlife management කියන්නේ. Wildlife management is the manipulation of the wildlife animals, wild animals, population, their habitat and interaction. දැන් සමහර අය අපි කියනවා management principle එක ඇටියට සතුන් ගහණය වැඩි වෙනවා නම් මරන්න කියලා. කියනවනේ. බටහිරේ තියෙන වකලාට බටහිරේ තරම් නෙමෙයි ජපානයේ පැත්තේ තියෙන ඒ වගේ දේවල්. හැබැයි අපිට පුළුවන් දෙයක් කරන්න. හේතුව මොකද්ද? පවුද? නෑ. අපේ ආණ්ඩුවට හරි කාට හරි සත්තු මරන්න කියලා ඩිරෙක්ටිව් එකක් දෙන්න බෑ. මොකද අපේ පොලිසි එක බේස්ඩ් වෙලා තියෙන්නේ ඔබට මෙන්න අනිත් සතුන්ටද මෙහි ඔබවම. එතකොට කවුරු හරි ඇමතිවරයෙක් හරි ජනාධිපතියෙක් හරි අගමැතියෙක් හරි මොකෙක් හරි සතුන්ට වෙඩි තියන්න කියලා කියනවා නම් උන්ගේ හැබිටට් එක විනාශ කළා. ඒ කියන්නේ අපි we are violating the fundamental natural justice. එහෙම නේද? ඒ හින්දා අපිට සතුන් මැරීමේ මේකක් නෑ. හැබැයි scientifically මම මේ දෙක පටලවා ගන්න එපා. මම මේ කියන්නේ අපේ කල්චරල් බෑග්ග්‍රවුන්ඩ් එකයි scientific බෑග්ග්‍රවුන්ඩ් එකයි කියන දෙක එකක්. මම කොච්චර animal habitat relation specialist කෙනෙක් වුණත් මට කවදාවත් කියන්න බෑ අලි මරන්නවත් population එක වැඩි ගෝණු මරන්නවත් කියලා. සා වල්ලූරු මරන්නත් කියලා කියන්න බෑ. යථාර්ථය එකක්. හැබැයි රටේ තියෙන සංස්කෘතිය, ආගම, ඉකොනොමි එක මේ සියල්ලම බලලා තමයි අපි අපේ සංරක්ෂණ ප්‍රතිපත්ති කරන්න ඕනේ. පැහැදිලිද? එතකොට මං කලින් කිව්වා වගේ ඔයගොල්ලෝ බයෝඩයිවර්සිටි එක දන්නවා. බයෝඩයිවර්සිටි එකේ වයිල්ඩ් ලයිෆ් කොතනද තියෙන්නේ කියලා දන්නවා. වයිල්ඩ් ලයිෆ් කියන්නේ මොකක්ද කියලා දන්නවා. වයිල්ඩ් ලයිෆ් එකෙන් ඩෙෆිනිෂන් එක දන්නවා. වයිල්ඩ් ලයිෆ් මැනේජ්මන්ට් කියන්නේ මොකක්ද කියලා අවබෝධයක් තියෙනවා. නා දැන් ඔයගොල්ලෝ දැන ගන්න ඕනේ මේ වයිල්ඩ් ලයිෆ් එක මැනේජ් කරන මම යම් කිසි අවබෝධයන් කීපයක් සඳහන් කරා. අපි බලමු මොනවද කියලා. කතා කරපුවාම අපි වයිල්ඩ් ලයිෆ් මැනේජ් කරන්න ඕන නිකන් ගිහිල්ලා අපිට ඕන විදිහට සත්තුන් අරවම එහෙම කරන්න බෑ. අපි දැනගන්න ඕනේ ඒ සතාගේ ඉකොලොජි එක මොකද්ද? ඒ සතාගේ බයොලොජි එක මොකද්ද කියලා. අපි හිතමුකෝ සත්තුන්ගේ අපි සෙන්සස් අරගන්නවා කියලා. අපි ඒකට හරියට සෙන්සස් දැනගන්න ඕනේ. කොහොමද ලයිෆ් ස්ටයිල් එක යන්නේ කොහොමද කියලා දන්නවා. ඒ කියන්නේ ලයිෆ් සයිකල් එක කොහොමද යන්නේ? බ්‍රීඩින් පොටෙන්ෂල් එක දැනගන්න ඕනේ. ඒ වගේ ගොඩක් දේවල් තියෙනවා. ඊට අමතරව එක එක සතා අතර තුර තියෙන කම්පිටිෂන් එකත් අපි දැනගන්න ඕනේ. යම් කිසි ප්‍රදේශයක එන්ඩේන්ජර් ස්පීසිස් ටිකක් ඉන්නවනම් ඒකේ ප්‍රෙඩිටර්ස්ලා වැඩි නම් ඊටු ටිකත් එන්ඩේන්ජර්ඩ් වෙලා යනවා නම් මොකක් හරි කාරණයක් නිසා එතකොට කම්පිටිෂන් එක තියෙනවා. දැන් කම්පිටිෂන් එක තියෙනවා. කම්පිටිෂන් කියලා කියන්නේ සතුන්ගේ සම්කිසි රිලේෂන්ෂිප් ටික. ඒ කියන්නේ සතුන් එකට ඉන්නවා නම් සතුන්ගේ රිලේෂන්ෂිප් ගොඩාක් තියෙනවා. ඒකට අපි කියන සමහර සතුන් ඔයගොල්ලෝ ජීව විද්‍යාව කරන බලන්න සම එකට පැවත් වෙන්න ඕන නම් අපිට තියෙනවා කොටස් වර්ගයක්. පැරසිටිසම් කියලා ඔයගොල්ලෝ අහලා තියෙනවා. හරිද? ඔයගොල්ලෝ මියුචුවලිසම් කියලා එකක් අහලා තියෙනවා. ඔයගොල්ලෝ කොමන්සලිසම් කියලා එකක් අහලා තියෙනවා. ඔයගොල්ලෝ සිම්බයොසිස් කියලා එකක් අහලා තියෙනවා. හරි? ඔයගොල්ලෝ ප්‍රෙඩේෂන් කියලා එකක් අහලා තියෙනවා. මේවා හැබිටට් රිලේෂන්ස්. සතුන්ට කෝ එක්සිස්ට් වෙන්න බෑ එකෙක් අනිත් එකව මරාගෙන කනවා. එකනේ කයින් ඉන්න ඕනේ. එතකොට coexist නම් two species fighting for the same resource cannot coexist in the same geographical area. You will have to isolate them within the landscape. පැහැදිලිද? ඔයයි තව එක්කෙනෙකුයි ගහ ගන්නව නම් හම්බුච්ච අම්බෙතන මරා ගන්නව නම් ඔයාගේ ෆැකල්ටි එකේ ඉන්නෝනේ එයාගේ ෆැකල්ටි එකේ ඉන්නෝනේ. හොඳනේ ඔය දෙන හම්බෙච්ච තැන මරා ගන්නවා. ඒ ඉඳ coexistence කියන්නේ සහජීවනය
මේ සහ පැවැත්ම මිනිස්සු වැරදි අර්ථකථන දෙනවා. යථාර්ථය නම් එකට පවතින්න පුළුවන් same resources වලට ඕගොල්ලෝ දන්නවානේ Gauss theory එක අනුව competitive exclusion principle බලන්න ගිහිල්ලා සමහර අය wildlife management අරවා මේ වලදී coexistence කියන්නේ සහජීවනය කියලා අර්ථ දක්වලා වෙනත් දේවල් කියනවා. එහෙනම් මේවා දැනගන්න ඕනේ. characteristics of animal තථාගේ වාසස්ථානයේ තියෙන අර මං කලින් කතා කරා වගේ සම්බන්ධතාවය දැනගන්න ඕනේ. ඒ වගේම තමයි impact of the environment factor of such as climate, natural catastrophes. ගැනත් අපි දැනගන්න ඕනේ drought එකක් කර වෙනකොට මොකද වෙන්නේ, ආදාය migration and all those things that we will have to. So ecology, competition, biology, competition, habitat characteristics, and impacts that are going to have in the environment අපි ඒවා දැනගන්න ඕනේ. wildlife management කියන්නේ මේක එක්කෙනා කියන විදිහට එක තැනක conservation කරන්නත් එහෙම නෙමෙයි. කළමනාකරණය කියන්නේ කළමනාකරණය පිළිබඳ ශ්‍රේෂ්ඨ දැනුමක් අවශ්‍යයි. අපි කැම්පස් වල සහ විශ්වවිද්‍යාල සහ සාහිත්‍ය පත්‍ර බේසික් කන්සෙප්ෂන් දෙනවා. අපි ඒවා ෆීල්ඩ් එකට ගියාම තමයි ප්‍රැක්ටිකල් නොලෙජ් එකට වෙන්නේ. ඒ හින්දා වනජීවි කළමනාකරණය ඉගෙන ගන්න ප්‍රායෝගිකව පරීක්ෂා වලට වාජනය යුතුයි. ඒකත් අරින්න ගන්න තැපෑලෙන් පීනන්න ඉගෙන ගන්නවා වගේ කතන්දරයක්. එතකොට අපි ඉස්සර වයිල්ඩ්ලයිෆ් කතා කරා, වයිල්ඩ්ලයිෆ් මැනේජ්මන්ට් කතා කරා, රික්වයර්මන්ට් කතා කරා. වයිල්ඩ්ලයිෆ් එක අපිට මැනේජ් කරන්න වෙන්නේ ඇයි? වයිල්ඩ්ලයිෆ් එක අපිට යම්කිසි ප්‍රදේශයක සහ ඉන් සිටු ප්‍රදේශයක් ගත්තම ප්‍රොටෙක්ටඩ් ඒරියා සහ අවුට්සයිඩ් ප්‍රොටෙක්ටඩ් ඒරියා කියලා කිව්වම වයිල්ඩ්ලයිෆ් වලට හරිනේ. මේවා වයිල්ඩ්ලයිෆ් එක කළමනාකරණය කිරීම සඳහා අපිට හේතු පාදක වෙන මොනවද අපිට තියෙන ප්‍රශ්න? එකක් තමයි ඒ ප්‍රදේශයේ ආරක්ෂාව සහ යම්කිසි මොකක් හරි කාරණයක් නිසා ඒ පොපුලේෂන් එක උඩ යනවා, අපිට පාලිත තත්ත්වෙ නැත්නම් අපි ගණනා ගන්න බැරි තත්ත්වෙ ඉක්මවා. එහෙම ගියාම විශේෂයෙන් හර්බිවෝර්ස්ලා ඉන්න තැනක පරිසරයට ඩැමේජ් එකක් වෙනවා. ඒක අනික් සතුන්ට. ඒ වගේම තමයි ප්‍රෙඩිටර් පොපුලේෂන් එකක් වෙලාවකත් මොකක් හරි එකක් කළා විනාශ වුණොත් අනික් ෆුඩ් චේන් එකේ යට ටික විනාශ වෙනවා. නැගිලා යනවා. එහෙම නැත්නම් predator population එක වැඩි වෙලා සමහර endemic or endangered species තවදුරටත් විනාශ වෙන්න පත් වෙනවා. එක. දෙක population එක වැඩි වෙනොත් අපිට ප්‍රශ්නයක්. population එක අඩු වෙනකොටත් අපිට ප්‍රශ්නයක්. හරිද? අඩු වුණොත් අපිට ප්‍රශ්නයක් තියෙනවා. මේ දෙක වෙනකොට සමහර වෙලාවට habitat destruction and habitat fragmentation මිනිසාගේ අවශ්‍යතාවය සඳහා we change the landscape according to our requirements. අපි අපේ අවශ්‍යතාවය සඳහා පරිසර පද්ධති වනාන්තර මේ දේවල් ඊතු මතේ මම පාවිච්චි කරනවා අවිචාරවත් ලෙස විනාශ කරනවා. human wildlife conflict ඒක නිසා අපිට සිද්ධ වෙනවා. therefore අපිට ඕනේ සතුන්ගේ ස්ටේටස් දැනගන්න. පරිසර පද්ධති වල ස්ටේටස් දැනගන්න. vegetation එකේ plants වල ස්ටේටස් දැනගන්න. එහෙනම් අපි පරීක්ෂණ කරන්න ඕනේ. අපි පරීක්ෂණ කරන්න ඕනේ. ඒ නම්බර්ස් දැනගන්න ඕනේ. ඩිස්ට්‍රිබියුෂන් එක දැනගන්න ඕනේ. ලොකේෂන් දැනගන්න ඕනේ. ඒ වෙනම GIS charts හදන්න ඕනේ. බලපාන threats බලන්න ඕනේ. ඒ හින්දා ඒව කරගන්න අපිට මේ ප්‍රශ්න තුන නිසා මිනිසුන්ගේ ඉන්ටරැක්ෂන් එක, මිනිසුන්ගේ ක්‍රියාකාරකම් මේ තුන නිසා සත්තුන්ගේ ස්ටේටස් එක වෙනස් වෙනවා. මේ ස්ටේටස් එක අපි සඳහන් කරන්නේ වෙන මොකකින්වත් නෙමෙයි. අපි සඳහන් කරන්නේ අපි දන්නවා IUCN රෙඩ් ලිස්ට් එකක් තියෙනවා. දැන් අහලා තියෙන්නේ IUCN රතු දත්ත පොත. ලෝකෙටම එකක් තියෙනවා. එක එක රටවල් වලට එකක් තියෙනවා. අපේ රතු දත්ත පොත අවසන වලට යාවත් කාලීන කරේ 2011 නැත්නම් 2012 මම හිතන්නේ. දැන් අවුරුදු 5න් පාඩ යාවත් කාලීන කරනවා. මේ ළඟදී ඒක එක යාවත් කාලීන කරනකොට මට මතක විදියට ෆිෂ් එක එළියට ආවා. තාම ප්ලාන්ට් එක එළියට ආවේ නැහැ. එළියට එන්න තියෙනවා. බර්ඩ්ස්, රෙප්ටයිල්ස්, ඇම්ෆිබියන්ස් මේවා
මේ එහෙම බටර්ෆ්ලයිස් මේ වගේ ඩිෆරන්ට් ටැක්සා වල කාණ්ඩ මේජර් ටැක්සා වල ෆිෂ් එක ඇවිල්ලා තිනවා මේ කාණ්ඩ වල තවත් කාණ්ඩ එළියට එන්න තියෙනවා. ඒක නැවොත් අපේ දත්ත අපි පාවිච්චි කරන්නේ 2012ට. අවුරුදු 8කට 9කට එහායි. ඒක සමහරවිට මේ தত্ত্ব වෙනස් වෙලා තියෙන පුළුවන්. ඒ හින්දා යාවත් කාලීන රෙඩ් ලිස්ට් එක. රෙඩ් ලිස්ට් එකේ මේ සතුන්ගේ increase decrease human impact and status එක වෙනස් වෙනකොට අර මං කිව්වාගේ තත්ත්වය වෙනස් වෙනවා. ඒ හින්දා IUCN රෙඩ් ලිස්ට් කියලා එකක් තියෙනවා වන්‍යජීවි කළමනාකරණයේ ජෛව විවිධ කළමනාකරණයේදී in situ conservation program වලදී categories and criteria for species ඕගොල්ලන්ට පුළුවන් වෙබ්සයිට් එකට ගිහලා බලන්න මේ සියලුම දත් එකේ ඉනවා කොහොමද ඒක කරන්න කියලා. එතකොට මේ data මම කියවනේ wildlife කළමනාකරණය මේ දත්ත අවශ්‍යයි. මේ දත්ත කළමනාකරණය කිරීමේදී අපිට හොයාගෙන යාමේදී අපිට ඉන්න සමහර විශේෂ මිහි මඩලෙන් ගිහිල්ලා පෘථිවියෙන් ගිහිල්ලා මිනිසාගේ ක්‍රියාකාරකම්ෝ අපි දන්නවා ඩයිනෝසෝස් ගිහිල්ලා තිනවා අපි දන්නවා ඩූඩෝ ගිහිල්ලා තිනවා ලංකාවේ සමහර සතුන් එක්ස්ටින්ක්ට් වෙලා තිනවා හරි තිනවා ලෝකෙම තරංග වල තිනවා සමහර අය ඉන්නවා වයිල්ඩ් එකේ එක්ස්ටින්ක්ට් වෙලා නමුත් අපේ ඉන් සිටු එක්සිටු කන්සර්වේෂන් ප්‍රෝග්‍රෑම් වල තාම ඉන්නවා ඒක අපිට කියනවා extinct in the wild හරි එකක් තියෙනවා extinct in the wild අනිත් එක තියෙනවා extinct so therefore these are called extinction risk ඊට පස්සේ අපිට data information ඕගොල්ලෝ research කළා මේ කණ්ඩායම් වලට දීලා මේවා අපි අතදත්ත prepare කරනවා නම් with adequate data අපිට කරන්න පුළුවන් මේ සත්තුන්ව මේගොල්ලෝ critically endangered කියන්නේ මහා විනාශ වශයෙන් භයංකාර ලෙස අන්තරායටපත් වෙලා ඉනවද නැත්නම් අන්තරායට ගමන් කරමින් ඉන්නවද නැත්නම් vulnerable කියලා කරන්න පුළුවන් අපිට ඒ වගේම තමයි අපිට මුව near threatened අන්තරායට ලං වෙලා ඉන්නවද නැත්නම් මේක එච්චර ගණන් ගන්න ඕනේ නැද්ද කියන මේ population distribution habitat destruction threat spatial requirements මේ සියල්ලම මේ සතුන්ගේ විශේෂවල ස්ටේටස් එක පාලනය කරන්න පුළුවන් ඊට පස්සේ අපි මේක ඉවැලුවේට් කරන්නත් පුළුවන් adequate data වලින් අපි කියනවා මේ ටික critically endangered කියලා threatened categories අතුයෙන් මම දාලා තිනවා ඊට පස්සේ තියෙනවා සමහරව අපි ඉවැලුවේට් කරන data deficient data නැහැ අපි කියන්නේ ඒකට data dead ඒක data නැහැ කියලා ඒක විනාශ කරන්න බෑ සමහර ඒවා තියෙනවා අපිට ඉවැලුවේට් කරන්න බෑ ඊපස්සේ categories ටික දාපුවාම extinct ex ew extinct in the wild cr critically endangered en endangered vulnerable then least concern near threatened මේවා තමයි categories ටික IUCN red list එකේ මේ සියලුම දත්ත අපිට දාන්න සිද්ධ වෙනවා මොකද යම් කිසි කෙනෙකුගේ යම් කිසි දෙයක් සත්වින්ගේ දැනට පවතින තත්ත්වය පාලනය කිරීම කළමනාකරණය සහ ගනුදෙනු කිරීමේදී මේක අපිට රතු දත්ත පොත ඉතාමත්ම වැදගත් වෙනවා. ඒ හින්දා රතු දත්ත පොත නිර්මාණය කිරීමේදී ලංකාවේ විශේෂඥයින් ෆීල්ඩ් එකේ වැඩ කරන පරිසරවේදීන් සමහර ටැක්සනමි ගෲප් වල එක්ස්පර්ට්ස්ලා මේ කට්ටිය එකතු වෙලා මේ data genuine data දීලා මේක හදනවා මේක ඊටම සුවිශේෂී කාර්යයක්. එහෙනම් මේක ඊටම වැදගත් වෙනවා මේකට. මම කලාකාර වගේ conservation elaborate මම මේ යන්තම් කතා කරන්නේ briefing ex2 වලට සූස් සරවම තියෙන පුළුවන් museum specimen මෙතන තියෙනවා මෙතන සූස් දාලා තියෙනවා මම ඕගොල්ලන්ට පැහැදිලි. එතකොට issues තියෙනවා අපිට. wildlife management එකේ issues මම වගේක් කතා කරා. එතකොට මේක ඇයි අපි manage කරන්නේ? සමහර වෙලාවට why to manage wildlife අපේ ලංකාවේ context එකෙන් පන්සා කරනවා නම් control abundance වැඩිපුර සත්තු ඉන්නවා මේගොල්ලන්ගෙන් සතුන්ව මිනිසුත් එක්ක conflict එකක් තියෙනවා ඒක අපි mitigate කරන්න ඕන. ලංකාවේ ප්‍රධානම ප්‍රශ්නේ මොකද්ද? ප්‍රධාන ප්‍රශ්නේ මොකද්ද?
ලංකාවේ ප්‍රධානතම රිසෝල්ව් කරන්න බැරි ප්‍රධාන ප්‍රශ්න මොනවද? දැනට. වනජීවි human wildlife conflict එකේ දායකලා ඉන්න ප්‍රධාන වූ මොකද? අලි මිනිස්සු ගැටුම් අලියා. එක අලියා. දෙක තම කොහෙද? ඈ? නම කොහෙද? මොනරාගල සර්. ඈ? මොනරාගල සර්. ඉංගිනේරගල. මොනරාගල. කුරුණෑගල. කුරුණෑගලට එච්චර ඉලා ප්‍රශ්න නැද්ද? වඳුරු ප්‍රශ්න නැද්ද? ඒත් වයිල්ඩ් ඇනිමල් දනේ. human wildlife conflict. ඊළඟට අපිට තියෙනවා ලංකාවේ දැන් වැඩිපුර ප්‍රශ්නයක් මොනරු ප්‍රශ්නයක් තියෙනවා. තියෙනවනේ. ඒතර අපිට ප්‍රශ්නයක් තියෙනවා වායුල තියෙනවා මොන්ඩු තියෙනවා රෝස්ටිං පැරකීට්ලා කියලා පැරකීට්ලා දෙයක් තියෙනවා රායනේ ග්‍රෝන්ගේ ප්‍රශ්නයක් තියෙනවා. හරි? එතකොට සමහර ප්‍රදේශවල තියෙන ප්‍රශ්නයක් මේ දැන් ඔය කඳුකර ප්‍රදේශවල එම බාකින්ඩියකින් ලොකු ප්‍රශ්නයක් තියෙනවා. ඕන් දැන් නවට තියෙනවා සාම්බගෙන් ප්‍රශ්නයක්. මේවා ප්‍රධාන දායකයෝ ඉන්නේ ඒ කට්ටිය. හරි එක. හැබැයි මේවා වර්ගීකරණය කිරීමේදී හරි මේවා මේ වර්ගීකරණය කිරීමේදී මේ කොන්ෆ්ලික්ට් එකේ වයිල්ඩ් බෝ කියන්නේ වල්ලූරා පස්වෙනි තැනට තමයි එන්නේ. හරිද? හැබැයි රජය වැඩිපුරම අවධානය යොමු කරන්නේ වල්ලූර මරන්න. සහ අනිත් උන් රෙකමන්ඩ් කරන්නේ වල්ලූර මරන්න. ඇයි ඒ? ඇයි? තව උඩින් ඉන්නවා ඇයි ඒ? පස්සනාව ගන්න ඕනේ. ඒකනේ අනුග්‍රහයක් දක්වනවා මස් කන්න. ඒ වඳුරු මස් කන්නේ නැහැ මිනිස්සු කතරගම තියන්න බහින්න මොනරම අහිංසක වල්ලූරා පල්ලෙහා ඉන්නේ ඌව තමයි මරන්න දක්වන්නේ. මොකද ට්‍රාන්ස්පෝර්ට් කරලා ඔවුන්ව මරන්න දුන්නා නම් මේ පොලේ තියෙන හැම පොලකම වල්ලූරු මස් තිනවා. within 1 year ලංකාවේ protected area වල පිටින් තියෙන wild boar population සම්පූර්ණයෙන්ම wipe out වෙනවා. ඔක තමයි ඕගොල්ලෝ ගිහිල්ලා බලන්න what has happened to the passenger pigeon in America. ගිය සත වර්ෂයේ මුල භාගයේදී passenger pigeon ලා කවුන්ට් කරේ clouds වල. එකයි ගන්න මේ cloud එකේ මිලියනයි මේ cloud එකේ ලක්ෂයයි එහෙම කතා කරේ. hunting regulation දැම්මට පස්සේ අන්තිමට දැන් එක ස්පෙසිමන් එකක් තියෙනවා. මොකේද? මියුසියම් එකේ. ඒ තරම් ප්‍රයෝජනයක් වෙනස් කරලා ඉඳා ලංකාව බෞද්ධ වුණාට ගියාම වන්දනාවේ ගියත් අහන්නේ දඩමස්. ඉඳා ඔය ඔහම යන එක හොඳයි. කන්ට්‍රෝල් වෙන්න. තුවක්කු අවිදුන්නාම කතා වෙන්නේ සියලුම දේවල් ට්‍රාන්ස්පෝර්ට් උත් කරලා කොළඹ තියෙන ෆ්‍රිජස් වල ඔක්කොම තියෙයි. ඉතින් ප්‍රශ්න නමුත් සතුන්ගේ දැනට තියෙන පවත්න තත්ත්වයටදී ඕගොල්ලන්ට මේ සත්තු විනාශ කරලා විකුණන්න මේව කරන්න බෑ. ට්‍රාන්ස්පෝර්ට් කරන්න බෑ. මේ ඉල්ලන්නේ ට්‍රාන්ස්පෝර්ට් කරන්න. දැන් වුණත් වාගේ ක්‍රොප් එක ඩැමේජ් කරනවා නම් වයිල්ඩ් බෝ කෙනෙක් ස්පොට් එකේදී මරලා ගිනි තියලා මේ කරන්න පුළුවන් ග්‍රාමජයට මට මොකුත් අඩුවක් නැහැ. හැබැයි මේ ඕනේ මේ කරන්නේ කන්න. ඒක තමයි ඇජෙන්ඩාස්. ඉතින් ඒක එක ඊළඟට avoid over harvesting. හරි ඒ ලංකාවේ නෙමෙයි මේ ලෝකේ තියෙනවා. එතකොට මැනේජ් එකක් වයිල්ඩ් ලයිෆ් එක කරන්න ඕනේ අපිට restore ecological process. ඒ කියන්නේ species reintroduction කරලා පරණ දේවල් ඒ යථා තත්ත්වයට ගන්න. So wildlife management කතා කරනකොට අපි දැනගන්න ඕනේ habitat restore කරන්න. restore කරනකොට replant කරනවා. අපි replanting is a part of the restoration. පැහැදිලිද? replanting කරා නම් මේ විදිහට හැම පාක් එකක්ම පිස්සු. අපි wildlife parks, natural areas අපි restore කරන්න ඕනේ. අපි ඒකේ දැනගන්න. එතකොට why we manage, control abundance, avoid over harvesting, restore ecological process, maintain the population at level compatible with the sustained meat product. ඒකට තමයි අපි manage කරන්නේ. සතුන්
overpopulation වෙනවා නම් සමහර වෙලාවට allow the nature to take its own course when the carrying capacity is not there, we can't handle it. But sometimes managing the habitat, you can accommodate more and more. But you need to have on the knowledge එකක් තියෙන්න ඕන අර මං කලින් කිව්වේ competition, biological, predation, relation, habitat මේ සියල්ලක්ම දාලා තමයි wildlife management කරන්නේ. ඉතින් wildlife management කියන එක මේ ආවට ගියට කරන එකක් නෙමෙයි. ඒ හින්දා ඔයගොල්ලෝ wildlife management කරනකොට දැනගෙන කල යුතුයි. නොදැන ගියොත් අතරමඟ. ඒක ඊටම වැදගත් වෙනවා. එතකොට wildlife management එකේ අපි concepts ආ practices බැලුවොත් අපිට දැනගන්න ඕනේ ඉගෙන ගන්න ඕනේ habitat requirements of the wild animals. In what successional and what stage its effects on the wildlife. උදාහරණයක් වශයෙන් අලි වැඩිපුර ඉන්නේ මොන කැලේද? මොන habitat එකේද? ඉන්න පුළුවන්. habitat එක ගත්තාම අපි කියනවා අලියා එකෝටෝන් එකක ඉන්නේ. උට grasses තෝනේ, shrubs තෝනේ, forest එකක් ඕනේ. ඒ හින්දා successional stages අපිට මේන්ටේන් කරන්න ඕන. අලි කළමනාකරණය කරන්න ඕන. ඒක රීප්ලාන් කරලා හරියන්නේ නැහැ. සක්සෙෂනල් ස්ටේජ් මේන්ටේන් කරපුවාම අලියට පොඩක් තියෙනවා, අලියට ග්‍රාසස් තියෙනවා, අලියට හර්බ්ස් තියෙනවා. බැලුවම මේක ෆොරස්ට් වුණොත් අලියා is a grazer. mainly grazing browsing වලට යනවා. more than 50% of the food item එක යගන්නේ grasses වලින්. ටිකක් shrubs එනවා, ඊටු ටිකක් trees, small trees. එහෙනම් ඒවා දැනගෙන බලන්න ඕන. ඒ වගේම තමයි මම කොටෝන් එකක් ඕනේ කියලා. ඉතින් ඒක සක්සෙෂනල් ස්ටේජ් අපිට වැදගත් වෙනවා අපි මොන ස්පීසිස් එක මේවා කරලා. ඒතකොට කොටි, ලෙපර්ඩ් සංරක්ෂණය කරන්න ඕන නම් අපිට සවානවත් ඕනේ, අපිට කැලෑත් ඕනේ, අපිට ගල් වගේ හැබිටට් උත් ඕනේ, සතාට රෙස් කරන්න ඕනත් ඕනේ, සතාට හැංගිලා ගඩයන් කරන්නත් ඕනේ. ඉතින් ඒ රික්වයර්මන්ට්ස් ටික රික්වයර්මන්ට්ස් එක ස්පේස් එකේ කොයි ආකාරයෙන්ද තියෙන්නේ කියලා අපි ඩිස්පර්ස් වල තියෙන විදිහත් අපිට වැදගත්. කොහොමද රටාගේ මූවමන්ට්ස්. එහෙම නැතුව සතුන්ව මැනේජ් කරන්න බෑ. එජ් ඇන්ඩ් කන්ට්‍රාස්ට් මම කලින් කිව්වේ එජ් එකක් තියෙන්න ඕනේ. සමහර සතු එජ් එකට වෙලා ඉඳලා තමයි ග්‍රාස්ලෑන්ඩ් එකේ ඉන්න එක අල්ලගන්නේ. ඔයගොල්ලෝ විල්පත්තුවේම ගියාම බලන්න පුළුවන් ලෙපර්ඩ්ස්ලාම දඩුවම් කරන්නේ කොහොමද කියලා. ඒ වගේම තමයි සතුන් බලපුවාම මේ යන විදියට සෞභාග්‍ය දැක්ම හරි මොකක් හරි සමහර කොට්ටෝරුවන්ට වතුරට එනවා කියනවා ඉස්සර කාලේ මං කොට්ටෝරුවෙක් කියලා. මොකද ගස් ටික කපනවනේ. ඒ ගස් වලත් එක එක සතා එක එක ස්ට්‍රක්චර් එකේ ඉන්නේ. සත්තු ගත්තත්, කුරුල්ලෝ ගත්තත්, කුරුමීන් ගත්තත් එක එක ස්ට්‍රැටිෆිකේෂන් එකක් වෙජිටේෂන් එකට තියෙනවා. සමහර බටර්ෆ්ලයි ගත්තත්, සමහර ග්‍රවුන්ඩ් ලෙවල්, මිඩ් ලෙවල්, හයි ලෙවල්. බර්ඩ්ස් ගත්තත් canopy level, mid level, low level. ඒ වගේ vertical structure layering is very important සතුන්ගේ management එකට. ගස් අපිට ඕනේ ඉන්න ඒ layering දෙන්න අපිට successional stage stratification අපි බලන්න ඕනේ. මේ වගේම තමයි සතු එක ප්‍රදේශයකට ඉඳලා තව ප්‍රදේශයකට මාරු වෙනවා. යනවා. Sir, mic එක mute. Sir, mic එක mute කරලා තියෙන්නේ. හරි. දැන් මම පේනවාද
ප්‍රසන්ටේෂන් එක පේනවද? ප්‍රසන්ටේෂන් එක නෑ සර්. නෑ. ඒක ගියා ආයිසරයක්. ඉන්න බලන්න. මොකද උනේ? ආවද? ඔව් සර්. Can you hear me? Okay, right. ඒ වගේ ස්ටෙපින් ස්ටෝන් එකක් කියන එක දන්නවද ඔයගොල්ලෝ? දැන් මේ වයිල්ඩ් ලයිෆ් කරන කට්ටිය මේ ළමයි මේ ඒකයි මම කියන්නේ හැම වෙලාවෙම මේ පොඩි පොඩි දේවල් ලොකු ලොකු දේවල් කරනවා. දැන් ස්ටෙපින් ස්ටෝන් එක කියන්නේ ඔයගොල්ලෝ පොඩි ස්ට්‍රීම් එකක් හරි මොකක් හරි සිංහරාජ කියලා දිනවද? කැලේකට ගිහලා දිනවද? ගම්පලා තියෙන යනකොට වතුර පාරක් තියෙනවා නම් ඒ වතුර පාරේ කලිසමේ හරි මොකේ හරි වතුර නොගෑවි යන්න ඕගොල්ලෝ ගලින් ගලට පැනලා හැගොඩ වෙනව නේද? ඉගොඩ වෙනවද? නේ? එහෙම එකඩ වෙන කට්ටිය ඉඳලාද දැකලා තියෙනවද කොහේ කට්ටිය? මඩවලක තිබ්බොත් එහෙම කැම්පස් එකේ වතුර පිරලා තියෙනවා නම් කවුරු හරි කට්ටිය ගල් ගොඩක් හරි කඩ මොනවද ගල් කඩවල ටිකක් තියලා තියෙනවා ටට්ටක් ගාලා තියෙන පැනගෙන යන. අන්න ඒවා තමයි ස්ටෙපින් ස්ටෝන් කියන්නේ. මේ කන්සෙප්ට් එක අපි සතුන්ට මාරු වෙන්න වයිල්ඩ් ලයිෆ් කළමනාකරණයේදී ප්‍රොටෙක්ටඩ් ඩිසයින් වලදී කරනවා. සමහර සතුන් වලට අපිට කොරිඩෝර් එක දිගටම බැරි නම් පාලම දාන්න. අපි කරන්නේ සමහර තැන්වල ෆොරස්ට් පැච් එනවා ඒ සතාට එතෙන්ට ඇවිල්ලා අතන්ට පයින්නකල් ගමන් කරනකල් දිනයි. සෝ කොරිඩෝර්ස් තියෙනවා, ස්ටෙපින් ස්ටෝන් තියෙනවා. ඊට පස්සේ විශේෂ ඝනත්වය අපි බලනවා ඉතින්. මයිග්‍රේටරි පැටර්න් එක බලනවා. සහ මේ යම් ප්‍රදේශ වල කැරින් කැපැසිටි එක අපි ස්ටඩි කරන්න ඕනේ. මේ සියල්ලම බැලුවාම තමයි මේ කන්සෙප්ට්ස් ටික දැක්කොත් තමයි අපිට කරන්න පුළුවන් වනජීවී කළමනාකරණය. හරි? ඕගොල්ලෝ මේ කල්පනාකරණය කරන්නේ මං කලින් කියව බයෝඩයිවර්සිටි එක, බයෝඩයිවර්සිටි කියන ලයිව් conservation outside the inside the protected area and outside protected area. ඒවා ඉන්න wildlife management එක requirement එක මේ practices වලින් අපිට කරන්න පුළුවන්. ඒකට අපිට information base එකක් ඕන. හරි? carrying capacity එක කියලා කියන්නේ සත්තු කොයිතරම් ප්‍රමාණයක් මේ තියෙන resources මත අපිට පාලනය කරගන්න පුළුවන්ද පාලිත තත්ත්ව යටතේ optimally කරන්න පුළුවන්ද. ඒක වැඩි වුණොත් අපිට ඒක කරන්න. සත්තු කොහමද මයිග්‍රේට් වෙන්නේ? මයිග්‍රේට් වෙනවා. ඔය තවත් ගොඩක් තියෙනවා අපිට වනජීවී කළමනාකරණය සඳහා සංරක්ෂණ ප්‍රදේශ තීරණය කිරීමේදී අපි පස්සේ දවසක කරමු protected area planning and designing. ඒකදී අපි කරනවා කොහොමද conservation values එහෙම දෙන්නේ කියලා. අපි ඔක්කොම එකපාරින් කරන්න බැරිද පස්සේ අපි කරමු. ඊට පස්සේ මම කියව වයිල්ඩ් පොපුලේෂන් එක මොනිටර් කරන්න ඕනේ. අපිට හැබිටට් එක ඉම්ප්‍රූව් කරන්න ඕනේ. හන්ටින් ඒවා තියෙනවා නීතිය දාලා රෙගියුලේට් කරන්න ඕනේ. ආටිෆිෂියලි සමහර දේවල් අපිට ස්ටොක් කරන්න ඕනේ. එහෙම නැත්නම් එක්සිටිව් කන්සර්වේෂන් ප්‍රෝග්‍රෑම් එකට ගිහිල්ලා රීඉන්ට්‍රොඩක්ෂන් ප්‍රෝග්‍රෑම් එකට හරි සමහරලාට ඉන්ට්‍රොඩක්ෂන් එකට අපිට යන්න වෙනවා. ඩිසීස් හරි අනිත් කන්ට්‍රෝල්ස් දේවල් තියෙනවා නම් ප්‍රිවෙන්ට් තියෙනවා නම් වරද. මේ වයිල්ඩ් ලයිෆ් කරන්න මේ ලේසි නෑ. හැමෝම කියලා ටීවී එකට එලා කෑ ගැවුවට අරව කරන්න මේව කරන්න කියලා මේක ලේසි නෑ. මොකද අවුරුදු 40 තිස්සේ මමත් වයිල්ඩ් ලයිෆ් මැනේජ්මන්ට් එක කරා, වයිල්ඩ් ඩිපාර්ට්මන්ට් එකේ හිටියා, වයිල්ඩ් ලයිෆ් එක ළමයිත් එක්ක කතා කරනවා. සෝ මේවා තමයි ඒ ළමයින්ගෙන් අපි උකහාගත්ත දේවල් ඕගොල්ලන්ට දැනුණත් කරන්න. ගොඩක් වෙලාවට මේ වගේ දේවල් අපිට කරන්න සිද්ධ වෙනවා. ඊට පස්සේ මම කලින් කිව්වේ අපිට තිබුණේ කතන්දරයක් ගේම් මැනිවල්ලා කියලා. ඒ කාලේ සුද්දා කිව්වේ අලියේ මරන්න අර වගේ මේ විල්පත්තු ගියාම යාලා ගියාම මිනිස්සු තාමත් යන්නේ වයිල්ඩ් ලයිෆ් බලන්න නෙමෙයි. top 10 or top 5 leopard, bear, elephant, සමහර birds, සමහර cats, some other cats. ඔයගේ තමයි තියෙන්නේ big animals වල තමයි ඒ කාලේ වයිල්ඩ් ලයිෆ් කිය. දැන් මේ කාලේ මම අලුත් ඔයගලන්ට ඩෙෆිනිෂන් එකක් දෙලා තියෙනවා. දැන් කවුරුත් කියන්න එපා වයිල්ඩ් ලයිෆ් කියන්නේ අලියා මේක කියලා. නමුත් මේ ඩෙෆිනිෂන් එකෙන් කතා කරලා අපි ස්පෙෂල් ඇටෙන්ෂන් එක දෙනවා මේ කට්ටියට because they are under threat and very difficult to see them. Vulnerable and protected area. මේ තමයි ලංකාවේ තියෙන වනජීවි සංරක්ෂණ දෙපාර්තමේන්තුවේ තියෙන protected area network එක. මේකට අමතරව forest department එකේ protected area network එකක් තියෙනවා. මේකට සංලග්නව ඒවත් මේ සතුන්ගේ වාසස්ථාන හැටියට ක්‍රියා කරනවා. මම මෙතන දුන්නේ වයිල්ඩ් ලයිෆ් මැනේජ්මන්ට් ඕගොල්ලෝ කරන්නේ මෙන්න මේ ආකාරයට නිසා. මං කිව්වා ඕගොල්ලන්ට බයෝඩයිවර්සිටි කියලා කියන්නේ සිස්ටම් එකක්. අපි ඒක පාවිච්චි කරන්න ඕනේ.
everything. So easy to take many. Hey, in the biodiversity කියලා කියන්නේ ඕගොල්ලෝ biodiversity කියලා කියන්නේ නිකන් species genetics කරා නෙමෙයි. Biological diversity කියන්නේ මම කලින් කතා කරා biological diversity කියන්නේ variety of life on earth and the ecosystem and interaction. Right? Take it very carefully. ඒක biological diversity. Biodiversity කියන්නේ biological plus their conservation and utilization together, 3 factors. කරපුවාම තමයි biodiversity conservation and biodiversity. So therefore 2 different meaning. Biodiversity කියන්නේ biological diversity වල shortened form එකම නෙමෙයි තේරුම් ගන්න ගියාම conservation and utilization aspect එකත් biodiversity system එක ඇතුලේ ගොනු වෙලා තියෙනවා. ඒ හින්දා convention on biological diversity define කරන්නේ biological diversity. Biodiversity short term එකක් ගත්තාම ඒකට එනවා biological diversity conservation, in situ conservation, ex situ conservation, utilization and everything. මේ section එකෙන් wildlife වෙනව කතා කරලා බලන්න ඕන. So අපි කතා කරන්නේ ඒකේ wildlife management එක, wildlife එක. නමුත් මම මෙතන දුන්නේ කොහොමද ඒකෙන් අපි කරන්න ඕනේ කියන එක. මම මේක මම තව කරක් තියෙන ඒ ටිකට යන්නේ නැතුව මෙන්න මෙහෙමයි අපිට ආවේ. අපි wildlife එක ආවේ ඉස්සෙල්ලා අපි ගේම් එක. සුද්ධ කාලේ hunting grounds. යාල විල්පත්තු ගේම් එකෙන් ඇවිල්ලා මේකට regulation තිබ්බා. ඊට පස්සේ මේක ගේම් එකෙන් අපි wildlife ordinance එකක් කළා දැන් biodiversity පැත්තට යනවා. ඒ හින්දා මේ regulation අපි ඉස්සර කරේ protection. දැන් කරන්නේ wildlife biodiversity conservation and conserve කරන්න ඕන අපි use කරන්න ඕනේ අපි protect කරන්න ඕනේ අපි regulate කරන්න ඕනේ. ඒ හින්දා manage කරන්න ඕනේ. ඒතර biodiversity කරන්නේ මේක. wildlife කරන්නේ conservation එක මේකේ. ඒ හින්දා sustainable use කතා කරපුවාම ඕගොල්ලන්ගේ මේවා fit වෙන්න ඕනේ. ඕගොල්ලෝ කතා කරපු sustainable development goals 70s වල සමහර goals වලට. The goals තනියෙන් කතා කරන්න බෑ. sustainable goals කියලා බලන්න ඒවා interlinked. In the biodiversity කතා කරන්න බෑ. water නැතුව water කතා කරන්න බෑ. wildlife නැතුව wildlife නැතුව environmental services මේකක්වත් කරන්න බෑ. මේ ඔක්කොම interconnected. In the conservation is sustainable utilization of resources. Biodiversity conservation. Therefore, you study biodiversity, which is a part of wildlife, which is a part of biodiversity, you study them, you save them, biodiversity conservation, or wildlife study, use and save. So there are so many practices that you can adapt. So therefore that is very important. I have taken more than 1.5 hours, but I will just run through. මේක මම අසාධාරණයි ඔයගොල්ලන්ට. හරි? wildlife management කියලා කියන්නේ මෙන්න මේ section එක. You need to know the ඔයගොල්ලෝ biology දැනගන්න ඕනේ, ecology, soil science, forestry, agronomy, vertebrate physiology, vertebrate behavior, wildlife management. අර මම කලින් කියපු ecology behavior study කියනවා තමයි management එකේ circle එකේ තියෙන්නේ. හරිද? නිකන් කරන්න බෑ මේ මොකක් අය කියනවා මේ අපි මේ එහෙම wildlife කරන්න බෑ මේක මගේ අපි practice කරලා experience එකෙන් තියෙන්නේ. එතකොට මේකට කියනවා බානේ sectors ගොඩක්. අපිට scientific sector එක තියෙනවා මෙතන තියෙනවා socio economic sector එක මෙතන තියෙනවා wildlife management sector එක. scientific sector එක කියන්නේ ඕගොල්ලෝ වගේ අය කතා කරලා population habitat interaction study කරලා ඒ information දෙනවා qualitative, quantitative, contribute to the red listing, planning and education purposes. ඒකෙන් ඔයගොල්ලෝ policy නිර්මාණය කරනවා. මේ policy නිර්මාණය කිරීමේදී population study මෙයා විතරක් බෑ.
මං කිව්වා history and culture එකත් join කරන්න කියලා මේ බලන්න history and culture join කළා තමයි policy එක එන්නේ. ඒක කරලා තමයි අපි legislation එක දෙන්නේ. ඒ legislation එක දෙනකොට law enforcement එක පැත්තකින් කරනවා අනිත් එක wildlife management habitat එකේ කරනවා. එතකොට wildlife management කියන්නේ manipulation of animal and plants, you need information, interaction of the environment. So these are the three different rings, circles. එමෙන්න අපි කියන ඔර්ලෝසුව වල පරණ ඔර්ලෝසුව වල තිබුණා මේ wheels. මේ තුනම එකට කරොත් තමයි තප්පර කට්ට විනාඩි කට්ට පැය කට්ට වැඩ කරන්නේ. එකක් අප්සෙට් ගියොත් මේක අප්සෙට්. ඉතින් මේ ටික අප්සෙට් ගියොත් අපිට හරියට wildlife management conservation කරන්න බෑ. ඒ හින්දා history and culture එක පැත්තක දාලා කෑම වලට සත්තු මරන්න ගියොත් මේ පොලිසිය එකෙන් අප්සෙට් එකක් එනවා. ඉතින් මේ තුන හරි ආකාරයෙන් අපිට කොහොමද wildlife management අපිට කරගෙන යන්න පුළුවන්. ඒ හින්දා you need to know the information baseline information, spatial and temporal variation. මට තව වෙලා ගන්න පුළුවන්ද? බැයිද? සර් වෙලාව නම් ඉවරයි දැන්. හරි. හරි මම පොඩ්ඩක් කියන්නම්. තව ගොඩාක් තියෙනවා. ඒ කමක් නැහැ. ඉතින් අද ඉවර මම ආයි දවසක ඔයගොල්ලන්ට මෙතනලා කරන්නම්. when I have time. ඉතින් මේ ගොඩ කරන්න මම ෆන්ඩමන්ටල්ස් එකක් විතරයි කිව්වේ. මේ අර කොරිඩෝස් වගේ දේවල් මේ මෙතන තියෙනවා. මේ කොරිඩෝස් ගැන කතා කරනකොට species richness ඒවා තියෙනවා. ඊට පස්සේ wildlife technique කරනකොට අපි ranging pattern වෙන radio telemetry තියෙනවා. habitat improvement, fire තියෙනවා, hunting and culling තියෙනවා. ඊට පස්සේ ඉන්න මම තව එකක් මට ඔයගොල්ලන්ට කියන්න ඕනේ. ඉන්න මෙතන තමයි දැන් තියෙන්නේ. දැන් ඕගොල්ලෝ ඇවිල්ලා කියනවා evolution එකේ ඇවිල්ලා දැන් කියනවා sustainable utilization, everything is bad shape, will get back. So therefore people are having two different types of dependency. මම කතා කරන්න මේ තියෙන්නේ ඕගොල්ලන්ගේ චරිත සාතික people look. Therefore forest does not need you where the animal live. May people live. These are the people animal behave. These are the human behavior on the roads. These are the entrance to the Yala Park where we are talking of the in-situ conservation. You people are going and massacring the entire environment. Bus is also going, Suddha fellow here is wandering here. This is entrance to the Vilpattu Yala Park. Can imagine protecting the wildlife, going beyond the carrying capacity of the visitors. We are a section so that okay. So these are some of the things that I was thinking of. Climate change, where you don't have to work. There are so many things. This is what you all can do. This is what we have been doing. Go to the areas. These are your people. Maybe some of your friends are there. Go into the jungle. I take them into the jungle and teach them and sense them. So so these are the field excursions. You can see some of your friends are there. So these are some of the things. You people go to the Vilpattu Yala National Park, destroy it, and we people with the universities and others go and we'll clean up the environment. So this is why our students are cleaning up the environment. This is how foreigners are also coming into the scene, bringing the garbage that you have taken, and these you people are destroying the environment. These you people are destroying the environment. Once again, wildlife is, maybe this is what is happening inside the park. They have killed one animal there. So many things. These also enter into the park. This is the place where VIPs are behaving. So there are some things that we can talk, but we'll see, go for some discussion if you want, and we'll meet you in some other time to discuss more on designing, planning, and management aspect. Thank you. Any question, Shimi? Oh, the Tarindu or Veronica? Veronica. Yeah. Hello. Veronica, if anybody wants to ask any questions, let them ask. Then see you at Bala.
කාල වේලාවත් අවසන් නිසා මේ ඔව්. අපි තීරණය කරා වැඩසටහන නිමා කිරීම සම්බන්ධයෙන්. Okay, good. බෙහෙවින්ම ස්තුතියි කතිකාචාර්යතුමනි, ඔබේ වටිනා කාලය අප සමග බෙදා ගනිමින් ඉතාමත් හරවත් දේශනයක් අප හා සමීප කිරීම සම්බන්ධව. ඒ වගේම මේ අවස්ථාවේදී මතක් කරන්නට කැමති රොට්‍රැක්ටර් නිපුණ රම්කනගේ President of Rotaract Club, University of Kelaniya, Rotaract Dhanuka Piyushan, Co-Director of Member Relation, Rotaract Madhusha Jayaratna, Co-Director of Member Relation, Rotaract Ramir Singha, Senior Editor. අප වෙත ලබා දුන් නොමද සහාය සම්බන්ධයෙන් ඒ වගේම නැවතත් කාලිංග පද්මලාල් මැතිතුමන්ට අපගේ ගෞරව පූර්වක ස්තුතිය. වැඩසටහන නිමා කිරීමෙන් මත්තෙන් මතක් කරන්නට කැමතියි ඔබට ඔබගේ සහභාගීත්වය තහවුරු කිරීම උදෙසා පහත දක්වා ඇති Google පුරමය පුරවන ලෙසට. ඒ වගේම දෙවන වෙබ් සැසිය මාර්තු මාස 6 වන දින පැවැත්වීමට සියලු කටයුතු සූදානම් කර ඇති අතර ඒ සඳහා සහභාගී වීමට ඔබ සැමට විවෘතව ආරාධනා කරමින් වැඩසටහන නිමා කරනවා. බෙහෙවින්ම ස්තුතියි. Thank you for listening. See you sometimes.